Buddhang saranang gacchami. Dhammang saranang gacchami. Sanghang saranang gacchami. Dutiyang pi buddhang saranang gacchami. Dutiyang pi dhammang saranang gacchami. Dutiyang pi sanghang saranang gacchami. Tatiyang pi buddhang saranang gacchami. Tatiyang pi dhammang saranang gacchami. Tatiyang pi sanghang saranang gacchami. Tisarana gamanang sampunnang Panati pata veramani sikkhapadang samadhiyami. Adinna veramani sikkhapadang samadhiyami. Kamesu micchācara veramani sikkhapadang samadhiyami. Musavada veramani sikkhapadang samadhiyami. Suramēraya majjapamā dakkāna veramani sikkhapadang samadhiyami. Tisaranena saddhiṃ pañcasīlaṃ dhammang sādhukam surakkhitam kattvā appamādena sampādeta. Namo tassa bhagavato arahato samma sambuddhassa. Namo tassa bhagavato arahato samma sambuddhassa. Namo tassa bhagavato arahato samma sambuddhassa. Shraddha sampanna කාර්මික පින්නතුනි, මේ පින්වත් හැම දිනම අපි දිගටම කරගෙන යන මේ වැඩසටහන් මාලාවේ අද දවසේදී සම්බන්ධ වෙලා මේ වෙලාවේදී සූදානම් වෙන්නේ ලෞතර බුදු පියාණන් වහන්සේ අපිට වසග්ග පරිණාම කොට නිවනට නැඹුරු වූවක් කොට අපිට දේශනා කරන්නට යෙදුණු ඒ ශ්‍රී සද්ධර්ම සාගරයෙන් ස්වල්පයක් නමුත් බිඳක් නමුත් ශ්‍රවණය කරන්නට ඒක නිසා බොහෝම ශ්‍රද්ධාවෙන් බොහෝම උවමනාවෙන් හැමෝම ධර්මය ශ්‍රවණය කරන්නට අවශ්‍යයි. බොහොම කල්පනාවෙන් යුක්තව අපි පහුගිය ටිකේ සාකච්ඡා කළා. පහුගිය සති කිහිපය තුළ අංගුත්තර නිකායේ 6 වෙනි භාගයේ එන ගිරිමානන්ද සූත්‍රය පිළිබඳව ගිරිමානන්ද සූත්‍රයේදී ගිරිමානන්ද ස්වාමීන් වහන්සේ ගිරිමානන්ද භික්ෂුන් වහන්සේ ලෙඩ වුණාට පස්සේ බුදුරජාණන් වහන්සේට ගිරිමානන්ද හාමුදුරුව බලන්නටයි කියලා ආනන්ද හාමුදුරුව ආරාධනා කරපු අවස්ථාවේදී ආනන්ද හාමුදුරුවන්ට බුදුරජාණන් වහන්සේ මේ දසධම්ම සූත්‍රයේ මේ ගිරිමානන්ද සූත්‍රයේ දස සංඥාවන් පිළිබඳව පැහැදිලි කළා. මෙන්න මේ දස සංඥාවන් ගිහිල්ලා ගිරිමානන්ද හාමුදුරුවන්ට උගන්වන්නට කියලා.
ඉතින් අපි නිතර භාවිත කරන සූත්‍රයක් ගිරිමානන්ද සූත්‍රය. ඒ සූත්‍රයේ දැක්වෙන දස සංඥා වලින් අපි ගිය සතියේදී ගිය වාරයේදී කතා කළා. කතමාචානන්ද සබ්බ ලෝකේ අනබිරත සංඥා කියලා ලෝකයේ සබ්බ ලෝකයේ සියලු ලෝකයේහි අනබිරත සංඥාව නැතිනම් නොයලීම නම් මොකද්ද කියන එක අපි ගිය වාරයේදී කතා කළා. අද දවසේදී අපිට කතා කරන්න තියෙන්නේ කතමාචානන්ද සබ්බ සංඛාරේසු අනිත්‍ය සංඥා ආනන්ද සියලු සංඛාර ධර්මයන්ගේ අනිත්‍ය සංඥාව මොකක්ද කියන එක. ඉදානන්ද වික්ඛු සබ්බ සංඛාරේහි අට්ඨේයති හරායති jigucchati අයං උච්චතානන්ද සබ්බ සංඛාරේසු අනිත්‍ය සංඥා. ආනන්ද මේ ලෝකේ සස්නෙහි මහානතෙම සබ්බ සංඛාරේහි සියලු ප්‍රත්‍යෝත්පන්න ධර්මයන්ගේ නැතිනම් සියලු සංස්කාර ධර්මයන්ගෙන් එළෙනවා හරායති ලැජ්ජා සහගත වෙනවා. ඒ වගේම jigucchati පිළිකුල් කරනවා. මෙන්න මේකයි සියලු සංසාරයේහි අනිත්‍ය සංඥාව කියන්නේ කියලා එතනදී දේශනා කරනවා. ඒ වගේම අපි මේ සූත්‍රයේදීම අපි කලින් මුලින්ම කතා කළ මතක ඇති අනිත්‍ය සංඥාව දෙවෙනි පළවෙනිම සංඥාව හැටියට අනිත්‍ය සංඥාවකුත් අපි කතා කළා. එතකොට එතනදී අනිත්‍ය සංඥාව කියලා කතා කළේ රූපං අනිච්ඡං වේදනා අනිච්චා සංඥා අනිච්චා සංඛාරා අනිච්චා විඥානං අනිච්ඡති ඉතිමේසු පංච සුපාදානස්කන්ධේසු අනිච්ඡානුපස්සී විහෙරති අයං උච්චතානන්ද අනිච්ච සංඥා. පංච උපාදානස්කන්ධේ උදේවැය දකිමින් වාසය කරන තැන නැතිනම් එතන අනිත්‍ය සාක්ෂාත් කරන බව අපි එතනදී කතා කළා පළවෙනි සංඥාව හැටියට. ඊට පස්සේ මෙතනදී අපිට කතා කරන්න තියෙන්නේ අනිත්‍ය සංඥාව. මෙතනදී වෙනස් වෙන්නේ සබ්බ සංඛාරේසු අනිත්‍ය සංඥා කියන තැන. සබ්බ සංඛාරේසු අනිත්‍ය සංඥා කියලා කියනකොට පංච උපාදානස්කන්ධ ධර්මතාවයේ අපි කතා කරපු අනිත්‍ය ධර්මතාවයේම තමයි අපේ භූමිය මට්ටමින් අපි කතා කරන්න වෙන්නේ කාම භූමිය සත්‍යය හැටියට, කාම භූමිය පරියාපන්න වුණ අය හැටියට. ඒ වගේම සබ්බ සංඛාරේසු අනිත්‍ය සංඥා කියලා කියනකොට රූප අරූප භූමි ભેදයකින් තොරව සියලුම සංස්කාර ධර්මයන්ගේ අනිත්‍ය කාම රූප අරූප කියන තුන් භූමියම ආවරණය වෙන විදිහට, තුන් භූමියම යටත් වෙන විදිහට අපිට සබ්බ සංඛාරේසු අනිත්‍ය සංඥාව කතා කරන්න වෙනවා. එතකොට අපි සියලු සංඛාර ධර්මයන් කියන එක පිළිබඳව, සංඛාර ස්කන්ධය පිළිබඳව අපි කලින් කතා කරා. ඒකෙදී සංඛාර කියන එක ගැන අපි විස්තරාත්මකව කතා කරා. සංඛාරයේ විවිධ අර්ථ වලින් අපිට කතා කරන්න පුළුවන්. අපි ආයෝහනා සංඛාරා කියලා විතරක් ගත්තොත් නිමිත්තං සංඛාරෝ පවත්ති සංඛාරෝ උපාද සංඛාරෝ කියලා මේ විදිහට අපිට සංඛාරයේ ප්‍රභේද රාශියක් තියෙනවා කියන එකත් අපි කතා කළා. එතකොට මෙතනදී මේ අද දවසේදී අපිට තියෙන මාතෘකාවේ තියෙන විශේෂත්වය තමයි සබ්බ සංඛාරේසු අනිත්‍ය සංඥා කියනකොට සියලුම සංඛාර ධර්මයන්ගේ අනිත්‍ය සංඥාව. එතකොට සබ්බ සංඛාරේසු කියන එක විග්‍රහ කරනවා අට කතාව තුළදී. සියලු සංඛාරයයි කියලා කියන්නේ ප්‍රත්‍යෝත්පන්න ධර්මයන්, ප්‍රත්‍ය ධර්මතාවයන්ගෙන් උපන් ධර්මයන් ප්‍රත්‍ය නිරෝධයෙන් නිරෝධයට ලක් වෙනවා. එතකොට එතනදී ප්‍රත්‍යෝත්පන්න ධර්මයන් හේතුපටිච්ච සම්පූර්ණ හේතුභංගානිච්චති හේතුව ඇති කල්හිම ඇතිවීමත් හේතු නිරෝධයෙන් වෙන නිරෝධයක් සාක්ෂාත් කරනකොට ඇති වෙන ලක්ෂණ ටික, ප්‍රකට වෙන ලක්ෂණ ටික තමයි සබ්බ සංඛාරේහි අට්ඨේයති හරායති jigucchati අයං උච්චතානන්ද සබ්බ සංඛාරේසු අනිච්ච සංඥා කියලා කිව්වේ. එතකොට මේකෙදී අපි මූලික වශයෙන්ම
විග්‍රහ කරගන්න අවශ්‍ය වෙනවා. දැනුමක් වශයෙන් ගොඩනගා ගන්නේ නැතුව අපිට අපේ ජීවිතයේ කියන තැනින් සබ්බ සංඛාරේසු අනිච්ච සංඥාව වටහා ගන්නකොට අපිට ගොඩනගාගෙන තියෙන සියලු සංඛාර ලෝකයේ පිළිබඳව දැනුමක් ඇති කරගන්නට වෙනවා. එන්නතුනේ අපි හැමදාම කතා කරලා තියෙනවා, අපි මතක් කරලා තියෙනවා රූපය ඇති තැනක, රූපය ගැටෙන තැනක අපිට කවදාවත් නුවණක් හෝ දැනුමක් අපිට පවතින්නේ නැහැ. රූපය තුල තියෙන රූපී අර්ථය අපිට කවදාවත් ප්‍රකට වෙන්නේ නැහැ. ඇහැට රූපයක් ගැටෙන තැනක ඒ රූපය ඇහෙන් දැනගන්න පුළුවන් කමක් නැත්තේ නැහැ. රූපේ පිළිගන්දව යම් සංඥාවක් යම් විඥානයක් පනවනවා නම් පනවන්න තියෙන්නේ සම්පූර්ණම විඥානන කෘත්‍යයක් තුලයි. එතකොට නැතිනම් මනෝමය සිද්ධියක් තුලයි. රූපේ පවතින ස්වභාවය තමයි දිත්තේ දිත්තමත්තන් කියන ස්වභාවය, දැකීම මාත්‍රයක් විතරයි කියන ස්වභාවය. සුතේ සුතමත්තන් කියන ස්වභාවය, මුතේ මුතමත්තන් කියන ස්වභාවය. ඒක තමයි රූපේ තියෙන රූපී අර්ථය. හැම වෙලාවකදීම ඇස් හමුවට පැමිණෙන්නේ අනාත්ම වර්ණ සටහනක්. අනාත්ම වර්ණ සටහනක් ඇති තැනක ඔක ඕලාරික වශයෙන් තේරුම් ගැනීම පහසු නිසා මම කියන දේ තමයි ආලෝකයක් රූපයට පතිත වෙලා ඒ රූපයට පතිත වුණ ආලෝකය පරාවර්තනය වෙන එකයි අපේ ඇහැට පතිත වෙන්නේ. එතකොට ඒකද ආලෝකයක් කියලා ගන්නකෝ. ඒ පතිත වෙන ආලෝකය තුල පුද්ගල භාවයක් තිබුණේ නැහැ. අම්මා තාත්තා දුව පුතා ගෙවල් දොරවල් ආලෝකයේ තුල අම්මා තාත්තා තිබුණෙත් නැහැ පතිත වෙන්න කලිනුත්. ඒ වගේම පතිත වුණාට පස්සේ ආලෝකයේ තුල අම්මා තාත්තා දුව පුතා බවක් තිබුණේ නැහැ. එතකොට සම්පූර්ණම අනාත්ම ධර්මතාවයක්මයි මේ ටික තුල තිබුණේ. මේ ආලෝකයේ පතිත වීමක් නැත්නම් එතන අන්ධකාරයේ මිසක රූප පෙනීමක් සිද්ධ වෙන්නේ නැහැ. එතකොට රූපය කියලා අපිට ඇහැට ගැටෙන්නේ ප්‍රසාදයේ විඳින්නේ හැම වෙලාවකදීම ආලෝක සංඥාවකින්. ආලෝක සංඥාව තුල නැතිනම් වර්ණ සටහන කියන ධර්මතාවයේ තුල තිබුණේ නැහැ වර්ණ සටහන තුල අම්මා තාත්තා බවක්, ගෙවල් දොරවල් බවක්. අනාත්ම වර්ණ සටහනක් ඇති තැනක අපිට චක්කු ප්‍රසාදයේ විඳීම නිසා නැතිනම් ඇහි විඳීම නිසා ඇති වෙනවා වේදනා සංඥා කියලා ධර්මතාවයක්. වේදනා සහ සංඥා කියලා දෙකක්. වේදනාව කියලා කියන්නේ සැප දුක් උපේක්ෂා වශයෙන් රූපය විඳින, රූපය අරමුණු කරන, රූපය අනුව බැසගත් මේ වේදනාව කියන කාරණාව නෙමෙයි. මෙතනදී විපාක ස්කන්ධයන්ගේ විපාක වේදනාව ගැනයි මේ කතා කරන්නේ. එතකොට ප්‍රසාදේ විඳීම නිසා හැදුණු වේදනා සංඥා දෙක මිසක පුද්ගලයේ සැප දුක් වශයෙන් විඳින වේදනාවක් මෙතන ඇත්තේ නැහැ. සම්පූර්ණම උපේක්ෂා මට්ටමේ පවතින ඇතිදේ ඇති හැටියට දැනගන්න, ප්‍රසාදේ විඳීම බිඳුණු හැටියට දැනගන්න තැන ඇති වේදනාව ගැනයි මේ කියන්නේ. එතකොට මේ වේදනාව නිසා උතරට තව ටිකක් පැහැදිලි කරගන්න අවශ්‍ය නම් අර ස්පර්ශය කියන එක අනවන්නේ හැම ගහපු එළදෙනකට උපමා කර. එතකොට හැම වෙලාවකදීම මේ ස්පර්ශ ආයතන ටික කොතන ගියත් ස්පර්ශය නිසා වේදනාවක්මයි හටගන්නේ. ඒ වේදනාව කියන එක තුල ඇත්තේ නැහැ සැප දුක් උපේක්ෂා වශයෙන් ඇති වෙන වේදනාවක්.
ඒ වේදනාව උපේක්ෂා මට්ටමේම ඇති විපාක ස්කන්ධයක් විදිහට විපාක ධර්මතාවයක් විදිහට පවතින විපාක වේදනාවක්. ඊට පස්සේ සංඛාරයේ තුල නැතිනම් මෙනෙහි කිරීම තුල මේ වේදනා සංඥා දෙක පිළිබඳවයි මෙනෙහි කිරීම සිද්ධ කරන්නේ විතක්ක ਵਿਚාර වශයෙන් නැවත නැවත ඇසුරු කරන්නේ මේ දැනුණු වේදනාවේ ලක්ෂණයමයි. එතකොට මේ වේදනා සංඥා දෙකම ආහාර කරගෙන වේදනා සංඥා දෙකම හේතු කරගෙන සංඛාරයේ වැඩිනවා. සංඛාරයේ ඇති තැනක සංඛාරයෙන් ගෙනල්ලා දෙන දේ තුල විඥානය සකස් වෙනවා. දැන් මේ විඥානන කෘත්‍ය සිද්ධ වෙන තැන කොතනකටවත් ආශ්‍රව වශයෙන් කෙලෙස් වශයෙන් දැස ගැනීමක් තිබුණේ නැහැ. ස්පර්ශය නිසා ඇති වුණු වේදනාව කියන දේ ඇති වුණ උපේක්ෂා මට්ටමේමයි. උපේක්ෂා සහගත වේදනාවත්ම වෙනෙහි කළා. ඒක සංඛාරස්කන්ධයයි. ඊට පස්සේ මෙනෙහි කරපු ඒ වේදනාව පිළිබඳ මෙනෙහි කරපු දේම දැනගත්තා. ඒක විඥානස්කන්ධයයි. දැන් මේ ටික තුල කෙලෙස් යෙදිලා නැහැ. දැන් මේ කෙලෙස් නොයදුණු මට්ටමකදී කෙලෙස් හේතු නොවුණු තැනකදී ඊට පස්සේ පවතින ධර්මතාවය තමයි දැන් දැනගත්ත දෙයට හිතන බව. දැනගත්ත දෙයට හිතන කම. අනාත්ම ධර්මතාවයේකුයි ගැටුණ දේ අනාත්ම බවමයි දැනගත්තේ. අනාත්ම බවම දැනගත්ත දේ අරමුණු කරන්නේ දැන් දැනගත්ත දෙයට හිතන්නේ තමන් තුළ ඇති නිර්ණායක තුළ තමන්ගේ හැකියාවටයි හිතන්නේ. ඒ කෙනා ඒ රූපයේ පිළිබඳ ප්‍රතික්‍රියා දක්වන්නේ තමන් තුළ තියෙන තමන්ගේ ඥාන දර්ශනයේ අනුව තමන්ගේ දර්ශනයේ අනුව. එතකොට අර ශාවින්නාංශ මතක් කරන්නේ රුපියල් 5000ක් කියන එක පොඩි ළමයෙක් සහ අපිට පෙන්නකොට පෙනීම පැත්තෙන් දෙන්නටම සාධාරණ සහේතුකව මේක වේන තැනකදී ඒ පිළිබඳව ඇසුරු කරන්නේ අපි පොඩි ළමයා සහ අපි අපේ මනස තුල තියෙන දර්ශනය මනස තුල තියෙන දැකීම. එතකොට ඒ සංඛාරය හැම වෙලාවකදීම ඒ රැස් කරගත්ත දෙයට හිතන එක. දැනගත්ත දෙයටයි අනාත්ම බවක් දැනගත්තේ පොඩි ළමයා ළඟටයි මගේ ළඟටයි යනකොට වර්ණ සතහන කියන තැන වේදනා සංඥා දෙකක් එනවා කියන තැන අනාත්ම විදිහටමයි පැමිණුනේ. ඒ පැමිණුණු අනාත්ම ධර්මතාවයමයි දැනගත්තේ. දැනගත්ත දෙයට හිතන්නේ හැබැයි ඒ කෙනා ළඟ තියෙන දේ දැනගත්ත දෙයට හිතන්නේ. දැන් දැනගත්ත දෙයට හිතනවා කෙනා ළඟ තියෙන දේ ඊට පස්සේ හිතන දේ දැනගන්නවා. එතකොට හිතන දේ දැනගන්නවා කියන තැන සම්පූර්ණම අවිද්‍යා සංඛාර වශයෙන් උපද්දපු වර්තමාන හේතු වශයෙන් රැස් කරගත්ත නිමිත්ත වශයෙන් යන්න පුළුවන් උපාදාන වශයෙන් අල්ලගත්ත භව වශයෙන් අතිත කරගන්න සුදුසු මට්ටමකට ගත්ත ධර්මතා ටිකකුයි අපි හැමෝම හදාගෙන තියෙන හේතුව. අවිද්‍යා සංඛාර සංඛා උපාදාන භව කියන මෙන්න මේ කාරණා ටික අපි අනාත්ම ධර්මතාවයේ ඇති තැනක අනාත්ම බව නොදකින අවිද්‍යාව නිසා ප්‍රපංච සංඥාවෙන් ඇසුරු කරනවා සංඛා මාන දිට්ඨි වශයෙන්. සංඛා මාන දිට්ඨි වශයෙන් ඒක ඇසුරු කරනකොට හැම වෙලාවකදීම තමන් තුළ තියෙන දැනුම, තමන් තුළ තියෙන සංඛාරය, තමන් තුළ තියෙන කෙලෙස්ය, තමන් තුළ තියෙන ආශ්‍රවය දැනගන්නේ බාහිර ඇති බවට බාහිර තියෙන දෙයක් හැටියට තියෙන කෙනෙක් හැටියට. එතකොට අපිට ගෙවල් දොරවල් අම්මා තාත්තා යාන වාහන හම්බෙන හැම තැනකම ඇති යථා ස්වභාවය හම්බෙන හැම තැනකම තියෙන යථාර්ථය අන්න ඔය සිද්ධිය තමයි. එතකොට පොදුවේ අරගෙන මේ හැම තැනකටම කතා කරනවා සංඛාර ධර්ම කියලා. මොකද සංඛාරය කියලා කියන්නේ
හැම වෙලාවකදීම ලෝකයේ පිළියෙල කරන තැන චේතනාහං වික්කවේ කම්මං වදාමි මහණෙනි මම චේතනාව කර්මයයි කියනවා චේතයිත්වා කම්මං කරෝති කායේන වාචාය මනසා සිතලයි කර්මය කරන්නේ සිත කය වචනේ යන තිදුරෙන් හිතලමයි කියන්නේ හිතලමයි කරන්නේ එතකොට අපි හැම ක්‍රියාකාරකමක් තුළම ලෝකයේ පිළිබඳව යම්ම දර්ශනයක් අපි ළඟ තියෙනවා නම් ඒ හැම දර්ශනයම අපිට සංඛාරය මත පිළියෙල කරපු සංඛාරය මත ගෙනල්ලා දුන්න සංඛාරය මත ගොඩනගපු ලෝකයක් සංඛාරය මත ගොඩනගපු ලෝකයක් වෙනකොට අපිට අපේ හිතගෙන නොදකිනතා හිතේ ඇත්ත නොදකිනතා අපිට සංඛාර ලෝකෙ එළියෙන් හම්බෙනවා බාහිරව හම්බෙනවා හරියට අපේ මනස වගේ අපිට කවදාවත් සංඛාර ලෝකයේ කියන තැන හම්බෙන්නේ නැහැ ලෝකයක්ම හම්බෙනවා ඇයි අපේ සංඛාරයේ පතිත කරලා තියෙනවා එළිය පැත්තට ආශ්‍රවේ පතිත කරලා තියෙනවා එළිය පැත්තට උපාදාන වශයෙන් වැසගෙන අපි ඒ තුල නැවත නැවත හැසිරෙමින් ජීවත් වෙනවා බාහිර ලෝකයේ තුල මේක නිසා ලෝකයේ නිත්‍ය සංඥාවකට පත් වෙන නිත්‍ය දර්ශනයකට පත් වෙලා අපිට නිත්‍ය දර්ශනයකට පත් වුණ තැනකදී අපි කොයි වෙලාවකවත් දකින්නේ නැහැ අපි හදාගත්තු සංඛාර ලෝකයේ පිළිබඳව අපි හදාගත්තු සංඛාර ලෝකය කියන තැන යම් කෙනෙක් දකිනවා නම් ඒ දකින සංඛාර ලෝකය කියලා එතන දැක්කොත් දකින කෙනාට සබ්බ සංඛාරේහි අට්ඨියති හරායති jigucchati සියලුම සංඛාර ධර්මයන්ගෙන් දෙලෙනවා ඒ වගේම ඒකෙදී හිරි ලැජ්ජා බවට පත් වෙනවා අට්ඨියති ඒ වගේම හරායති jigucchati පිළිකුල් කරනවා ඒ අපි සංඛාර වශයෙන් හදාගත්ත ලෝකයේ සංඛාරයේ විදින සංඛාරයේ බාහිරට දාලා බාහිර ලෝකෙත් එක්ක සම්බන්ධලා බලන මානසික මට්ටමේ කලකිරනොත් තමයි එයාට නොයල් වෙන්නේ නොයල්ුනොත් තමයි මිදුන්නේ මිදුනොත් තමයි මිදුනායයි කියන නුවණ ඇති වෙන්නේ ඒක නිසා මේ සබ්බ සංඛාරේසු අනිච්ච සංඥා කියන එක වඩන්න අවශ්‍යමයි නිවන් දකින්න ප්‍රතිපදාව තුළ හම්බෙන ප්‍රධාන ලක්ෂණයක් තමයි සබ්බ සංඛාරේසු අනිච්ච සංඥා කියන එක. සියලුම සංඛාර ධර්මයන්ගේ අනිත්‍ය ධර්මතාවය කියන එක. එතකොට එයාට මූලික වශයෙන්ම දකින්න වෙන එක තමයි සංඛාර වශයෙන් ගොඩනගාගත්ත සංඛාර ලෝකයේ පිළිබඳව. සංඛාර ලෝකයේ දකින්නකොට සංඛාර ලෝකයේ දැකීම තුලයි අපිට ඒකේ තියෙන යථාර්ථය ලෝකේ තුල ලෝකයේ ඇති වුනේ මෙතන නේද කියන එක අවබෝධ කරගන්න පුළුවන්කම තියෙනවා. අද අපිට ලෝකේ මම ඉන්නවා මට සාපේක්ෂව ලෝකේ පරිබාහිර පුද්ගලයෝ ඉන්නවා. එතකොට මේක සම්පූර්ණම අපේ හිත මත ගොඩනගාගත්ත දෙයක් කියන දර්ශනය අපිට එළඹ සිටින්නේ ප්‍රකට වෙන්නේ නැහැ. අපිට මේ ලෝකය ආයතන ටිකකින් හදලා ආයතන ටිකෙන් හොඳට මිශ්‍ර කරලා එකකට එකක් වෙන් කරන්න බැරි පිටි බෝලයක් වගේ පාප බෝලයක් වගේ අපිට හදලා දීලා තියෙනවා එකකට එකක් වෙන් කරන්න බැරි විදිහට. මේ එකකට එකක් වෙන් කරන්න බැරුව හදලා දීපු මේ සිද්ධිය තමයි අද අපිට වෙන් වශයෙන් දැකලා සංඛාර ලෝකයේ කියන තැන අවබෝධ කරගන්න වෙන්නේ. සංඛාර ලෝකයේ කියලා කිව්වේ අපි හැමදෙනාගේම යම්ම භෞතික වශයෙන් ලෝකයේ තියෙනවා කියලා තියෙන බවට එළඹ සිටින මට්ටමක් තියෙනවා නම් මෙන්න මේකයි සංඛාර ලෝකය. සංඛාර ලෝකය තුල රැවටෙන අපිට මේක මහ දෙයක් නොවුනට ආර්ය දර්ශනයට සාපේක්ෂව මේක බොහොම උමතු බවක්. අද දවසේදී ඔබ පිරිසක් මැදදී ඔබට මානසික රෝගයක් තියෙනවා කියන එක කියන්න පැකිලෙනවද?
එහෙම නැත්නම් පැකිලෙන්නේ නැතුව ලැජ්ජාවක් ඇති නොවි කියන්න පුළුවන්කම තියෙනවා. අපිට මානසික රෝගයක් තියෙනවා. අපිට මානසික රෝගය අපේ ජීවිතේට බලපානවා කියන එක අපිට කෙනෙක් ඉස්සරහා කියන්න, තව කෙනෙක් එක්ක කතා කරන්න ඇත්තටම ලැජ්ජයි. අපිට මානසික රෝගයක් තියෙනවා නම් මානසික රෝගය තුල අපි පෙළෙනවා, පීඩාවටපත් වෙනවා. ඒ වගේම අපි මානසික රෝගය තුල ලැජ්ජාවටපත් වෙනවා. මානසික රෝගය තුල අපි පිළිකුලටපත් වෙනවා. මේ සංඛාර වශයෙන් ගොඩනගා ගන්න සංඛාර ලෝකයේ කියන තැන අපිට පවතින්නේ මානසික වශයෙන් ගොඩනගාගත්ත උමතු භාවයක්ම තමයි. මම ඔකෙදි මතක් කරන උදාහරණයක් තමයි අපේ සේනාසනයේ දෙනව එක මානසික රෝගී මහත්මයෙක්. මේ මානසික රෝගී කෙනා හිතාගෙන ඉන්නේ ඒ කෙනා ආරක්ෂක ලේකම් කියලා. ඉතින් මානසික රෝගී කෙනා ආරක්ෂක ලේකම් කියලා හිතාගෙන අපිත් එක්ක ඇවිල්ලා කතා කරන්නේ ආරක්ෂක ලේකම්ට තියෙන ප්‍රශ්න ලියුම් ගහගෙන ඇවිල්ලා ඒ ලියුම් ටික පෙන්නලා මම ආරක්ෂක ලේකම් මට මෙහෙම ප්‍රශ්න තියෙනවා රටේ මේ වගේ බරපතල ප්‍රශ්න තියෙනවා මේ ප්‍රශ්න ගොඩාක් මට තියෙනවා. එයාට එයාට ඇත්තටම එයාගේ ලෝකෙට ගිහිල්ලා අපි බැලුවොත් එයාගේ මනසට ගිහිල්ලා බැලුවොත් ඇත්තටම එයාට ආරක්ෂක ලේකම් එයාට ඒ විදිහම ප්‍රශ්න රාශියක් එයාගේ ලෝකෙ තුල එයාට විසඳන්න තියෙනවා. ඒ වගේම එයාට තව ආරක්ෂක ලේකම්ටත් එහාගේ ප්‍රශ්නයක් තියෙනවා. ගෙදර අය මට යන්න දෙන්නේ නැහැ මේ ප්‍රශ්න ටික විසඳන්න. මම ආරක්ෂක ලේකම් වෙලා ගෙදර අය යන්න දෙන්නේ නැහැ මට ප්‍රශ්න ටික විසඳන්න. දැන් ආරක්ෂක ලේකම් යම් තරමක් ප්‍රශ්න ගැටළු වලින් පීඩා විඳිනවා නම් ප්‍රශ්න ගැටළු තුල ආරක්ෂක ලේකම් පීඩණයට ලක් වෙනවා නම් ඒ පීඩණය ඔහුට ඒ විදිහටම ලැබෙනවා. ඔහු ඒ විදිහටම ඒක විඳිනවා. එතකොට මේ මානසික රෝගිය දිහා බලනකොට මට හිතුණ දේ තමයි අපේ උමතු බවත් අපේ රෝගයත් මේ මට්ටමත් එක්ක වෙනසක් නැහැ. චේතනාවෙන් පිළියෙල කරපු චේතනාවෙන් සකස් කරලා දුන්න ලෝකයක් එක්ක ගනුදෙනු කරන අපිට හැම වෙලාවකදීම හිතේම පවතින ආශ්‍රව මගින් ගෙනල්ලා දෙන ධර්මතා ටිකක්මයි දැනගන්න. අනාත්ම සංඥාවක් දැනගත්ත අනාත්ම සංඥාවට හිතලා හිතන දේ දැනගන්නවා. හිතන දේ දැනගන්න තැනකදී අපි සංඛාරයමයි ඇසුරු කරලා තියෙන්නේ. සංඛාරයම ඇසුරු කරන සංඛාරයම මෙහි කරගත්ත අපි තුලම තියෙන ධර්මතා ටික ඇසුරු කර හිතාගෙන ඉන්නවා එළියේ තියෙන දේ ඇසුරු කරනවා කියලා. හිතේම පවතින සංඛාරයත් එක්ක ගනුදෙනු කරන මම හිතාගෙන ඉන්නවා අක්කොච්චි මං අවදි මං අහවල් මිනිස්සයා මට අද බැන්නා. අහවල් මිනිස්සයා මට මෙහෙම කිව්වා. අහවල් මිනිස්සයා මට බොහොම හොඳට කතා කළා. අහවල් මිනිස්සයා මට නිඳා කළා. අහවල් මිනිස්සයා මට ප්‍රශංසා කළා. මේ කෙනා මට බොහොම කැමතියි. මේ කෙනා මට බොහොම අකමැතියි. අපි සම්පූර්ණම අපි තුල තියෙන මනෝමය සංකල්පයක් තුල සංඛාරයක් තුල අපි ගොඩනගාගෙන ඉන්න ඒ පුද්ගලයාත් ඇත්ත කරගෙන අපිවත් ඇත්ත කරගෙන ඒ තුල තියෙන කාරණා ටික තුල අපි සම්පූර්ණ මුලා වෙලා ඒක ඇත්ත කරගෙන ජීවත් වෙනවා. අර මානසික රෝගී කෙනා මම ආරක්ෂක ලේකම් කියලා යම් විදිහකට හිතුවා නම් යම් විදිහකට කල්පනා කරා නම් ආරක්ෂක ලේකම් කියන බාහිර ආරක්ෂක ලේකම්කම එයාගෙන් සම්පූර්ණව පරිබාහිර වුණා. ඒක එයාට තියෙන තැන නෙමෙයි, එයාට අයිති තැන නෙමෙයි. ඒක වෙනමම කෙනෙකුට තියෙන දෙයක්. නමුත් එයා ආරෝපණය කරගෙන ඉන්නවා මම ආරක්ෂක ලේකම් කියලා. ඒ වගේම දකින්න රූපේ දකින අපි කෙනෙක් ගැන කල්පනා කරන අපි ඒ කෙනා ගැන හිතන්න පුළුවන්කම තියෙන අපි අතර
ආරක්ෂක ලේකම් කියලා එළියේ ඉන්න ආරක්ෂක ලේකම් තමයි තමන් කියලා ආරක්ෂක ලේකම්කම තමන් කෙරෙහි ආරෝපණය කරගත්ත මානසික රෝගියයි අතර කිසිමම වෙනසක් නැහැ. මොකද දෙන්නම කරලා තියෙන එකම සිද්ධිය. එයා තමන්ට අයිති නැති ආරක්ෂක ලේකම්කම තමන් කෙරෙහි ආරෝපණය කරගෙන ආරක්ෂක ලේකම්ගේ දුක විඳලා තියෙනවා, මම ආරක්ෂක ලේකම් කියන සැප විඳලා තියෙනවා. ඒ වගේම අපි රූපේ කෙරෙහි කවදාවත් අපිට හම්බ වුණේ නැති, කවදාවත් දැනගන්න බැරි, හිතන්න බැරි රූපේ ගැන හිත අපි ඒ කෙනා බොහොම හොඳයි, ඒ කෙනා මට බොහොම කැමතියි, නැතිනම් ඒ කෙනා මට මෙහෙම බැන්නා, ඒ කෙනා මට මෙහෙම කිව්වා කියලා තව කෙනෙක් ගැන හිතනවා අපි ළඟම තියෙන ධර්මතාව ටික මෙනෙහි කර හැම වෙලාවකදීම අපි අපේ මනස තුලයි මේ කාරණා ටික ඇති වෙන්නේ. ඒකයි මොන විදිහේ දෙයක් කරන්න කියත් අපිට කර්ම රැස් වෙන්නේ. තව කෙනෙකුට බනින්න ගියත් අපිට කර්ම රැස් වෙන්නේ, තව කෙනෙකුට ගහන්න ගියත් අපිට කර්ම රැස් වෙන්නේ. හේතුව පුද්ගල භාවය අපි තුල ගොඩනගාගත්ත කෙනෙක්. එතකොට මේ සිද්ධිය යම් කෙනෙක් දැක්කොත්, මේ සිද්ධිය තමන්ගේ දර්ශනයක් කරගෙන සහ මුලින්ම මේ දර්ශනය අවබෝධ කරගත්තොත් ඒ කෙනාට සබ්බ සංකාරේහි අට්ඨියති හරායති jigucchati සියලුම සංඛාර ධර්මයන්ගේ අට්ඨියති, එයා පෙරෙනවා සියලු සංඛාර ධර්මයන්ගේ. මේ සංඛාරය මත හදාගත්ත මේ ලෝකේ නිසා එයා පෙරෙනවා. ඒ වගේම හරායති ලැජ්ජාවටපත් වෙනවා, jigucchati පිළිකුල් කරනවා. ලෝකේ රූපයේ හීන ප්‍රනීත වශයෙන් අරගෙන කවදාවත් හම්බ නොවුණු රූපය ඈඳගෙන රූපයත් එක්ක ගනුදෙනු කරන අපි හරියට චරිත ආරෝපණය කරගෙන සෙල්ලම් කරන පොඩි ළමයි ටිකක් වගේ. අවුරුදු 50ට අපි ජීවත් වෙන්නේ පුංචි ළමයි ටිකක්, සමහර විට හොරක් ඒ පුංචි ළමයාමයි. සමහර විට පොලිස් කාර්යයත් ඒ පුංචි ළමයාමයි. හොරත් ඒ ළමයා, පොලිස් කාර්යයත් ඒ ළමයාම වෙනවා වගේ අපිට ලෝකයේ තුල ඒ චරිත, ඒ ලක්ෂණ, ඒ මානසික භාවයන් ආරෝපණය කරගෙන ඒ පුද්ගල භාවය අපි තුල ගොඩනගා ගන්නවා. එළියෙන් හොඳ කෙනෙක් අපිට දකින්න, නරක කෙනෙක් එළියෙන් දකින්න, එයා නරකයි කියන පුද්ගල භාවය අපි තුලම තියෙන ධර්මතා ටික පිරික්සනවා. අපි තුලම තියෙන ධර්මතා ටික කෙලෙස්, අපි තුලම තියෙන සංඛාරය මෙනෙහි කරලා ඒක පතිත කරනවා බාහිර රූප ආයතනයේ මතට පතිත කරලා නරක පුද්ගලයෙක් හදා ගන්නවා. ඒ වගේම හොඳ පුද්ගලයෙක් හදා ගන්නවා. නමුත් කිසිම දවසක රූප ආයතනයේ තුල තිබුණේ නැහැ හොඳ බවක් හෝ නරක බවක්. රූප ආයතනයේ තුල හොඳ බවක් හෝ නරක බව තිබුණොත් එහෙම නරකයි කියන මිනිස්සයා තව කෙනෙකුට කිසිම දවසක හොඳ වෙන්න පුළුවන් කමක් නැත්තේ. දේශපාලන චරිතයක් ගත්තොත් දේශපාලන චරිතය කෙනෙක් බොහොම හොඳයි කියනවා, කෙනෙක් බොහොම වටිනා මිනිස්සෙක් කියලා කියනවා. කෙනෙක් මහා හොරෙක්, මහා නරක මිනිස්සෙක් කියලා කෙනෙක් දෝෂාරෝපණය කරනවා, කෙනෙක් බනිනවා, දොස් කියනවා. කෙනෙක් බනින දොස් කියන තැනත් කෙනෙක් ගුණ කියන ප්‍රශංසා කරන තැනත් මේ නානත්වයේ ඇති උනේ කිසිම දවසක රූපායතනයේ මත නෙමෙයි. දේශපාලඥයාගේ රූපේ ෆොටෝ එකක් දිහා බලලා, ෆොටෝ එක දිහා බලලා Taman තුල ඇති කරගත්ත සංකාර නිමිත්තත් එක්කයි Taman හැමදාම ගනුදෙනු කරලා තියෙන්නේ. කවදාවත් දේශපාලඥයත් එක්ක ගනුදෙනු කරන්න පුළුවන් කමක් නැත්තේ නැහැ. දැන් පත්තරේ තියෙනවා දේශපාලඥයාගේ ෆොටෝ එක. පින්තූරෙකුත් තියෙනවා අපි ළඟ ඒ දේශපාලඥයාගේම. ටීවී එකේ යනවා ඒ දේශපාලඥයා ගැන විස්තර. ඒ වගේම අපේ ඇස් හමුවට ඇවිල්ලා ඉන්නවා ඒ දේශපාලඥයා. දැන් කොයි දේශපාලඥයාද ඔබට විඳින්න පුළුවන්, ඔබට දැනගන්න පුළුවන් කොයි දේශපාලඥයාද? ටීවී එකේ කියපු, පත්තරේ ෆොටෝ එකේ දැකපු දේශපාලඥයාද? එහෙමත් නැතිනම් මේ ඇවිල්ලා ඉන්න දේශපාලඥයාද? මේ කොයි දේශපාලඥයාද විඳින්න පුළුවන්? කොයි දේශපාලඥයාද ඇත්ත දේශපාලඥයා, ඇත්ත පුද්ගලයා?
ඇවිල්ලා ඉන්න කෙනා ඇත්තයි කිව්වොත් ටීවී එකේ ගියේ එයා නෙමෙයි. ටීවී එකේ ගියේ ඇත්ත කෙනා වුණොත් ආවේ එයා නෙමෙයිද? ටීවී එක ඇත්ත වුණොත් පත්තරේ හිටපු එක බොරුවක්ද? හැම වෙලාවකදීම බාහිර භෞතිකව ප්‍රත්‍යධර්මතා ටිකේ වෙනස් බවක් නානත්වයක් තියෙන්න පුළුවන් දේශපාලඥයව හදපු. නමුත් බාහිර ප්‍රත්‍යධර්මතා ටිකක් ඇති තැනක දේශපාලඥයෙක් නොවුණු කොටස් ටිකක් ඇති තැනක අනාත්ම ධාතු ස්වභාවයක් ඇති තැනක අපි හදාගත්ත මානසික පසුබිම තමයි හදාගත්ත ස්වභාවය තමයි අපේ මනස තුල මේ අහවල් දේශපාලඥයයි කියන එක. සම්පූර්ණම දේශපාලඥ බව ඇති කරගෙන තියෙන්නේ මේ මිනිස්යාගේ හොඳ හෝ නරක ඔක්කොම ඇති කරගෙන තියෙන්නේ අපි අපේ මනස තුල. හදිසියේ ඒ විදිහම රූපය තියෙන වෙන මිනිස්සෙක් වුණොත් අපි කතා කරපු සිද්ධිය ඇත්තක් වෙයිද බොරුවක් වෙයිද? ඒ විදිහම රූපේ තියෙන තව කෙනෙක් වුණොත් සම්පූර්ණම අපිට තේරෙනවා අපි මේ දේශපාලඥ මේ අහවල් කෙනා කියලා හිතාගත්ත මේ සම්පූර්ණ සිද්ධියම වැරදි කියලා. නමුත් රූපේ දේශපාලඥ වුණොත් අපිට කාටත් ඒක බොරුවක් වෙන්න බෑ කවදාවත්. නමුත් අනාත්ම භවමයි රූපේ ලක්ෂණය අනාත්ම ලක්ෂණය රූපේ අනාත්ම ලක්ෂණය ඇති තැනක දේශපාලඥයෙකුයි කියන ආත්ම බව ඇති කරගත්තේ ආත්ම සංකල්පනාව ඇති කරගත්තේ අපි අපේ මනස තුල. එතකොට මනස තුල හදාගත්ත දේශපාලඥයත් එක්කයි අපි ඇලීම් ගැටීම් නිന്ദා ප්‍රශංසා කරන්න පෙළඹුණේ. මනස තුල හදාගත්ත දේශපාලඥයත් එක්කයි අපි එතකොට මේ කර්ම ටික සකස් කරගෙන තියෙන්නේ. දේශපාලඥයෙක් නැති තැනක දේශපාලඥයා හදාගත්ත අපේ මානසික මට්ටම ආරක්ෂක ලේකම් කෙනෙක් නැති තැනක ආරක්ෂක ලේකම්ව හදාගත්ත මානසික රෝගියත් අතර වෙනසක් ඇත්තේ නැහැ. මෙන්න මේ සංකාර ලෝකයේ කෙනෙක් දැක්කොත් සංකාරයෙන් චේතනාවෙන් පිළියෙල කරලා සකස් කරලා දුන්න මේ ස්වභාවය දැක්කොත් අන්න ඒ කෙනා කලකිරෙනවා පිළිකුල් සහගත වෙනවා. ඒ කෙනා මේ සංඛාර ලෝකයේ තුල පෙළෙනවා. ඒ කෙනාටයි එතකොට මිදෙන්න හේතුව තියෙන්නේ. එයා ප්‍රත්‍යක්ෂ වශයෙන්ම දැක්ක මේක උමුතු බවක් කියලා. ඒකයි කියන්නේ පුතඥයි කියන එක කියන්නත් ලැජ්ජ වෙන්න ඕනේ අපි. මට පිස්සු කියන්න ලැජ්ජ වෙන්න ඕනේ වගේම මම පුතඥයි කියලා කියන්නේ මමත් මේ මානසික රෝගී කියන එක. මේ මානසික රෝගී බවෙන් මිදෙන්න තමයි ලෝකෝත්තර දර්ශනය පෙන්වන්නේ. ලෝකයා රූපය අල්ලගෙන ගහමරා ගන්නකොට ඇලෙනකොට සද්දේ ආරම්භය ඇලෙනකොට ගහමරා ගන්නකොට ගන්ධේ රසේ ස්පර්ශය ආරම්භය ඇලෙනකොට ගහමරා ගන්නකොට ආර්යයන් වහන්සේලාට පේනවා දිට්ඨි සම්පන්න පුද්ගලයන්ට පේනවා ලෝකය සම්පූර්ණම මානසික රෝගීන් පිරිසක් වගේ. ලෝකයාම මුළු එක ආනතියකට එක පැත්තකට නැඹුරු වෙලා එක පැත්තකට ගහගෙන යනවා ගලාගෙන යනවා. කාටවත් හිතෙන්නේ මේ දේ වැරදි කියලා. ඒක තමයි ලෝක ස්වභාවය. මෙන්න මේ සංකාරයේ ස්වභාවය යම් කෙනෙකුට අවබෝධ කරගන්න පුළුවන් නම් අන්න ඒ කෙනාට අවබෝධ කරගන්න අවශ්‍ය පවත්විය යුතු සංඥාව තමයි පෙන්වන්නේ කතමාචානන්ද සබ්බ සංකාරේසු අනිච්ච සංඥා කියලා. සබ්බ සංකාරේහි අත්ථේයති හරායති jigucchati අයං උච්චතානන්ද සබ්බ සංකාරේසු අනිච්ච සංඥා කියලා. දැන් මේකෙදී ප්‍රායෝගිකව සංඥාවක් විදිහට අපි අපේ ජීවිතේට මේක යොදාගන්නේ නැති වෙනකන් ප්‍රායෝගිකව අපේ ජීවිතේට මේ සංඥාව හේතු කරගන්නේ නැති වෙනකන් අපිට මේක දකින්න ප්‍රත්‍යක්ෂ කරගන්න පුළුවන් කමක් නැත්තේ නැහැ. ඒක නිසා මූලික වශයෙන්ම සබ්බ සංඛාරයේසු අනිච්ච සංඥාව වඩන්න නම් අපි සංඛාරය කියන තැන අවබෝධ කරගන්න ඕනේ. මේකෙදී විග්‍රහ කළ යුතුයි සබ්බ සංඛාරයේසු අනිච්ච සංඥා කියනකොට
රූප අරූප භූමි මට්ටම තුලත් අපිට සංඛාරයේ තුල ලෝකය හදාගෙන සංඛාරයේ තුල ලෝකෙ පිළිවෙල කරගෙන දුක හදාගන්න හැටි. නමුත් මම මෙතනදී අදාළ කරගන්නේ අපේ කෙලෙස් මට්ටමට අපිට පවතින ආශ්‍රවයේ මට්ටමට සබ්බ සංඛාරේසු අනිච්ච සංඥා කියන තැන. එතකොට අපිට සියලු සංඛාරය පිළියෙල කරලා තියෙන්නේ රූපය අසුරු කරගෙන. ඒක නිසා සබ්බ සංඛාරේසු අනිච්ච සංඥා කියලා සියලුම සංඛාරයන්ගේ අනිත්‍ය කියනකොට අපි දැනගෙන ඉන්න ඕනේ. ඉස්සෙල්ලම අවබෝධ කරගෙන ඉන්න ඕනේ සබ්බ සංඛාරේහි සියලුම සංඛාරයන්ගෙන් ගෙනල්ලා දුන්න දේ මොකද්ද? අපිට සංඛාරයෙන් තොර ලෝකයක් දැනගන්න පුළුවන් කමක් නැති වෙන්න ඕනේ. මේකෙදි කාරණා දෙකක් දකින්න ඕනේ. එකක් තමයි සංඛාරය කියලා කියනකොට සබ්බ සංඛාරය කියලා කියනකොට හැම වෙලාවකදීම කර්ම මට්ටම සහ විපාක මට්ටම කියලා දෙකක් තියෙනවා. විපාක මට්ටමේ තියෙන ලක්ෂණය තමයි ජීවිතේ වෙලා ජීවත් වෙන්න බැහැ. ඒක පේන්නේ නැහැ. ජීවත් වෙන්න වැහිලා ජීවිතේ වෙලා පේන්නේ නැහැ. හැමදාම අපිට ප්‍රකට අපි කරන දේ. අපේ ජීවිතේ කියන තැන අපිට ප්‍රකට නැහැ. කාටවත් ජීවිතය කියන්නේ මොකද්ද ජීවත් වෙනවා කියන්නේ මොකද්ද කියන එක ප්‍රකට නැහැ වගේ ජීවිතය කියන තැන කාටවත් ජීවිතයේ වූ ස්කන්ධ ටික හම්බෙන්නේ නැහැ. අපිට ප්‍රකට ජීවත් වුණ කෙනා කරන දේ ජීවත් වෙනවා කියන්නේ මොකද්ද කියලා අහුවොත් අපිට කියන්න පුළුවන් වෙයි. ජීවත් වෙන කෙනා තමයි රූප බලන්නේ, ශබ්ද අහන්නේ, ගඳ සුවඳ විඳින්නේ, මේ කය පරිහරණය කරන්නේ, මේ ශරීරය වැඩ කරන්නේ ජීවත් වෙන කෙනාගේ කියලා කියන්න පුළුවන්. දැන් ජීවත් වෙන කෙනාගේ ලක්ෂණ ටික කිව්වා කියලා ජීවිතේ විස්තර කරාද කවුරුත්? නෑ. ජීවිතේ කතා කරේ නෑ. අපි ජීවත් වෙන කෙනාගේ ලක්ෂණ ටිකකුයි කතා කරන්නේ. එතකොට ජීවත් වෙන කෙනාගේ ලක්ෂණ ටික කතා කරනවා වගේ අපිට හැම වෙලාවකදීම විපාක සංඛාරයේ විපාකයේ කියන තැන ගෙනල්ලා දුන්න තැන සකස් කරපු තැන අපේ ජීවිතේ වෙලා එතන නුවණක් විතරයි කතා කරන්න පුළුවන්, පවත්වන්න පුළුවන්. ජීවිතේ දැනගන්න තියෙන්නේ අපිට නුවණින් අර්ථයකින් මිසක කවදාවත් ජීවිතය ගැන වෙන දැනගන්න ක්‍රමයක් නැත්තේ නෑ විස්තර කතා කරන්න. ඒ වගේ අපිට හැම වෙලාවකදීම ජීවිතයේ උනතන වැහිලා. අපිට ජීවිතයේ උන සංඛාරේ නැතිනම් විපාක මට්ටම ආවරණය වෙලා විපාක මට්ටම වැහිලා අපිට ප්‍රකට වෙන්නේ අපි කරන තැනකින් ජීවත් වෙන කෙනා කරන ලක්ෂණ ටික වගේ අපිට ප්‍රකට වෙන්නේ හැම වෙලාවකදීම අපි ගොඩනගාගත්ත තැනකින්. අපිට හැම වෙලාවකදීම ජීවත් වෙන කෙනා රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ පරිහරණය කරනවා වගේ අපිට හැම වෙලාවකදීම ආත්ම භාවයේ කියන දේ නැතිනම් සංඛාරය කෙරෙහි ඇති කරගත්ත නව කර්ම මට්ටමින් තමයි අපිට ලෝකයේ දැනගන්න පුළුවන්කම තියෙන්නේ. විඳින මට්ටමෙන්නේ අපි මේ දැනගන්නවා කියන දේ කතා කරන්නේ. අද බය වෙන්න දෙයක් නැහැ. අපි රූපේ දකින්නවා කියලා රූපේ ගැන කතා කරන්නේම රූපේ දැනගන්න මට්ටම තුල ඉඳලා. සද්දයක් ඇහෙනවා කියලා කියන්නේම අපි සද්ද දැනගන්න මට්ටමට ගිහිල්ලා ඉවර වෙලා. ගන්ධයේ, රසයේ, ස්පර්ශයේ දැනගන්නවා කියලා දැනෙනවා කියලා කියන්නේම අපිට ඒක පිළිබඳව නව කර්ම මට්ටම සකස් කරගෙනමයි. පොතට බලන්න තේන්නේ ගෙදරමයි, තේන්නේ වාහනේමයි, තේන්නේ පුද්ගලයෙක්මයි, ඇහෙන්නේ අම්මගේ සද්දෙමයි, දුව පුතාගේ සද්දෙමයි, අපි අඳුරන මිනිස්සෙක්ගේ සද්දෙමයි, කුරුල්ලෙක්ගේ සද්දයක්මයි ඇහෙන්නේ. අපිට ශබ්ද රූපෙම ඇහිලා රූපේ කෙලින්ම රූපෙම දැකලා රූපෙම දැනගෙන ඉන්න කෙනාවම දැනගෙන ඊට පස්සේ කෙලින්ම සුවඳ ගඳ සුවඳක්මයි මල් සුවඳක්ම ඇවිල්ලා ඒ වගේම ආහාර රසයක්ම අපිට දැනෙනවා. කෙලින්ම පුටුවක් දිව පැදුරක් ඒ ස්පර්ශ වෙලා අපිට. එතකොට
හැම වෙලාවකදීම අපිට දැන් මේ විපාක ටික කියන ජීවිතය කියන තැන අපි වෙන් කරගෙන නැහැ. ජීවිතය කියන තැන සහ නව කර්ම කියන මේ මට්ටම් දෙක දෙපැත්තට කරගෙන මේ මට්ටම් දෙක වෙන් කරගෙන නැහැ. ඒක නිසායි අපිට අම්මවම දකින්න පුළුවන්කම තියෙන්නේ. දුව පුතාවම දකින්න පුළුවන්කම තියෙන්නේ. දුව පුතා කතා කරන දේම අහන්න පුළුවන්කම තියෙන්නේ. ඒක නිසා සබ්බ සංකාරේහි කියලා කියනකොට එතනදී සංඛාර ලෝකේ දැනගන්නකොට දැනගන්න වෙන්නේ හැම වෙලාවකදීම සංඛාරයේ මත දුව පුතා හම්බෙන තැන. සංඛාරයේ මත දුව පුතාගේ සද්ද කොට නගා ගන්න තැන. සංඛාරයේ මත අනාත්ම රූපය ආත්ම කරලා දකින මට්ටම. එතකොට අපිට විපාක ටික සහ අර මම කලින් කියපු නව කර්ම මට්ටම කියන දෙක දෙපැත්තට කරලා වෙන් වෙන් වශයෙන් දකින්න සිද්ධ වෙලා තියෙනවා. නව කර්මය මට්ටමේදී තමයි හැම වෙලාවකදීම විපාක මට්ටමේදී නැතිනම් දැනගත්ත දෙයට හිතන තැන හිතනවා කියන තැනින් තමයි සසරද නිවනද කියන එක අපිට තීරණය කරන්න වෙන්නේ. දැනගත්ත දෙයට හිතනවා කියන එක ළඟින් ඒ ගේට් එක ළඟින් තමයි අපිට තීරණය කරන්න වෙන්නේ මම මේ ආරම්භණයේ තුලින් සසරට යනවද නිවනට යනවද කියන එක. දැනගත්ත දෙයට අපි හිතන්නේ අපි ළඟ තියෙන දර්ශනෙන් නම් අපි ළඟ තියෙන ධර්මතා ටිකෙන් නම් ඒක ගෙනල්ලා දෙන්නේ එළියේ තියෙන දේ ගැන හිතනවා කියන තැන නම් දැනගන්නේ. එහෙනම් අන්න අපි සසරට යන්න හේතුව හදාගත්තා. ඒ වගේම අද අප ප්‍රකට කරනවා නම් වඩනවා නම් මෙතන පවතින සංඛාර ලෝකය අවබෝධ කරගන්න. එතකොට අපිට අන්න නිවනට යන පාර ප්‍රකට කරගත්තා. මේකෙදි දකින්න එපා මේ කතා කරන දර්ශනය එකපාරම මේක අහගත්ත පමණින් මේ දැන් අපේ ජීවිතේ වෙලා සම්පූර්ණම මේක නිත්‍ය වෙලා මෙතනට එයි කියලා. කවදාවත් මේක නිත්‍ය වෙන්නේ නැහැ ජීවිතේ වෙලා එකපාර අපිට සාක්ෂාත් වෙන්නේ නැහැ. ඒක වැඩි යුතු දර්ශනයක්. අනිත් ලෝකේ හැම දෙයක්ම කාමාවචරත් සම්මස්ත කතත්තා උපචිතත්තා. අපි හැම දෙයක්ම මේ වෙලාවේදී රැස් කරගන්න එකයි කරන්නේ. නමුත් මෙතනදී තියෙන රැස් කර ගැනීමක් නෙමේ ලෝකෝත්තරස්ස කම්මස්ස කතත්තා භාවිතත්තා. ලෝකෝත්තර කර්මයේ කළ බැවින් වැඩූ බැවින්. එතකොට දැන් අද අපි මේ දේශනාව තුළද යම් වැඩිමක් අපේ මනසේ ඇති වෙනවා නම් මේ ධර්මතාවයේ දකින්න යම් දර්ශනයක් යම් විචාරණයක් ඇති වෙනවා නම් ප්‍රඥාවක් ඇති වෙනවා නම් ඒ ප්‍රඥාව අපිට ලෝකෝත්තර දර්ශනයයි කියලා කියන්නේ නැති වෙන දෙයක් විපාකයේ පිණිස පවතින දෙයක් නෙමෙයි. හැම වෙලාවකදීම විපාකයේ ගැන නව කර්ම මට්ටම දැනගෙනම නව කර්මය ඇති කරගෙනම අද අපි දකින දේ. මම ඔකෙදී මතක් කරලා ඇති උදාහරණයක් ක්‍රිකට් ගහන කෙනෙක් අපි ක්‍රිකට් ගහන්න ගියා වගේ දක්ෂ පිටිකරුවෙක් යන්න ඕනේ තැනට අපි ක්‍රිකට් ගහන්න ගියා වගේ පැයට කිලෝමීටර් 140ක විතර වේගෙන් බෝලයක් පන්දුවක් එනකොට ඇස් දෙක පියාගෙන බැට් එක වනනවා වගේ අපිට හැම වෙලාවකදීම වේගින් අරමුණු නානත්වයක් එනකොට ආයතන හයෙන්ම අරමුණු එනකොට අපි අරමුණ ඇවිල්ලා අරමුණට හිතලා හිතපු දේ අරමුණ දැනගෙන දැනගත්ත දෙයට හිතලා හිතන දේ දැනගත්තට පස්සේ තමයි අපිට මේක රැවටිලා ඉවර වුණාම තමයි නුවණ එන්නේ මම මෙතන රැවටුණා කියලා. ගහලා ඉවර වෙලා නුවණ දැක්කා වගේ ආ බෝලේ ගියේ මෙහෙටයි කියලා දැක්කා වගේ බැට් එක වලනකොට ගියේ මෙහෙටයි කියලා පස්සේ දැක්කා වගේ අපි දකින්නේ හැම වෙලාවකදීම රූපය ආවටත් පස්සේ දැනගත්තටත් පස්සේ. හැබැයි මෙහෙම බලනකොට මේක ලෝකෝත්තර දර්ශනයේ තුල පුරුදු කරන්න මෙයාට පුරුදු කරනවා එක ලක්ෂණයක් බෝලේ එනකොටම දකින්න. ඒ වගේ අරමුණ එනකොටම දකින්න මට්ටමට ගන්න තමයි අපිට ප්‍රතිපදාව තියෙන්නේ. කෙනෙක් මේක වඩලා පුරුදු කරලා අත්නොහැර කරොත් අත්නොහැර කිරීම තුළ එයාට යම් දවසක පුළුවන් නම් පෙරපසු නැතුව මේ කාරණාව අවබෝධ කරගන්න අන්න ඒ මට්ටම තමයි ප්‍රතිඵලය නැතිනම් ඵලය වෙන මට්ටම වෙන්නේ. පෙරපසු නැතුව අවබෝධ වෙන මට්ටම. එතකොට රූපය හම්බෙන රූපේ දෙවෙනි පාර මතක් කළා නෙමෙයි.
එයාට පෙරපසු නැතුවම රූපය අවබෝධ වුණා ඒ වෙලාවේදී. අපි කිව්වොත් එකපාර අපි ඉන්න තැනකට රතිඤ්ඤයක් දැම්මොත් ලොකු සද්දයක් ඇහුණොත් එතනදී අපි ගැස්සිලා යයි. නමුත් මේ දර්ශනය අවබෝධ කරගත්ත කෙනෙක් ඒ සියුම් මට්ටමේදීවත් එතනදීවත් ගැස්සෙන්නේ නැහැ. මොකද එයාට ඒ සියුම් තැනදී නුවණයි ඒ සත්‍ය ඇහෙනකොටම ඒ නිසා මෙහි හැදෙන හදාගත්ත දර්ශනයක් කියන එක එයාට ප්‍රකටයි. එයාට මේ සද්දේ එන්නත් කලින් සද්දේ සද්ද මාත්‍රයක් පමණක් වෙලා සද්ද මාත්‍රයේ ඇති තැනක සද්දේ දැනගන්නවා කියන සද්ද මාත්‍රයක් ඇති තැනක වේදනා සංඥා දෙකක්ම සංකාරයෙන් දැනගන්නවා කියන මේ දර්ශනය ගෙනල්ලා දීලා දෙන ස්වභාවයකුයි තියෙන්නේ. පණිවිඩය පවරන්නෙම සමත විපස්සනා කියන දෙන්නගෙන් තමයි නගර හිමියට මේ පණිවිඩය පවරන්නේ. කොයි වෙලාවකවත් අවිද්‍යාව භව තණ්හා දෙකට දීලා නැහැ පණිවිඩය පවරන්නේ. අද අපිට අවිද්‍යාව භව තණ්හා කියන දෙන්න තමයි පණිවිඩය අරගෙන එන්නේ සිව්මන්සලේ නගර හිමියට පණිවිඩය පවරන්න. පණිවිඩය පවරලා ඉවර වුණාට පස්සේ නගර හිමියා යනකොට තමයි අපිට නුවණක් එන්නේ. නගර හිමියා එළියට යනකොට තමයි ගියාට පස්සේ තමයි නුවණක් එන්නේ. අර ආපු අවිද්‍යාව භව තණ්හා දෙක හදාගත්තට පස්සේ තමයි නුවණක් එන්නේ වැඩේ වැරදුයි කියලා. එතකොට වැඩේ වැරදි කියලා මේ දකින්න දර්ශනය නිසාම අපි හදන්න පුරුදු වෙනවා සමත විපස්සනා දෙකට ඉඩ සලසලා දෙන්න පුරුදු වෙනවා. එතකොට ටික ටික මේක ප්‍රකට කරන්න එකපාර අවබෝධ වෙන්නේ නැහැ. නමුත් ක්‍රමක්‍රමයෙන් අපේ හිතට ප්‍රකට වෙනවා මේ වැඩන එක තුල සමත විපස්සනා කියන දෙදෙනාටයි මේ පණිවිඩය පවර්ලා දී යුත්තේ කියන එක අපිට හැම වෙලාවකදීම ප්‍රකට වෙනවා. එතනදී මේ පින්නතුන්ටම ප්‍රකට ඇති යම් විදිහකින් තමන්ගේ ජීවිතය දිහාම ආපහු හැරිලා බැලුවොත් ඉස්සෙල්ලම මේ දර්ශනය අහන්න ගන්නකොට තිබුණ මනසක්. දැන් මේ දර්ශනය අහනකොට තමන්ට වැටහෙන මනස දිහා ආවර්ජනා කරලා බැලුවොත් හැරිලා බැලුවොත් තමන්ට පෙනේ ඉස්සෙල්ලා බොහොම අමාරුවෙන් තේරුම් ගත්ත දේ, බොහොම අමාරුවෙන් ගැට ගහගත්ත දේ දැන් ටිකක් මේක අහලා පහසුවෙන් දකින්න පුළුවන් කියලා. දැන් කරුණු ටික කියනකොටම කෙනෙකුට හිත අරගෙන යන්න පුළුවන් මේ කියන්නේ මෙතනයි මේ කියන්නේ මෙතනයි කියලා. ඒ වගේම මේක තව ටිකක් ඉස්සරහට අපිට වඩනකොට හැම වෙලාවකදීම හිත තියෙන තැනට ප්‍රකටයි. හිත කෙලස් ටිකක් වැඩි වෙනකොට ආශ්‍රව ටිකක් වැඩි වෙනකොට ආපහු අතහැරෙයි. නමුත් ආපහු මේකට හිත තිබ්බ ගමන් ප්‍රකට වෙනවා. දැන් අපි ඔබටත් ඔබේ ජීවිතයේ තුල බණ ටික අහනකොට කොට දෙනෙක් කියන දෙයක් තමයි බණ අහන වෙලාවට නම් මේක ඇත්තමයි කියලා හිතෙනවා. නමුත් බණ ටික අහලා ඉවර වෙලා ප්‍රායෝගික ජීවිතයට බැස්ස ගමන් තේින්නේ නැහැ. හේතුව මොකද්ද? එකඟතාවයේ නැතිකම, සිහි නුවණ නැතිකම. බණ ටික අහනකොට තේරෙන්නේ ඒකාග්‍රතාවයේ තියෙනවා, එකඟ බව තියෙනවා. එතකොට අරමුණ ඇත්ත නේද කියලා හිතෙනවා. නමුත් තමන්ගේ හිතේ වැඩිම නැති නිසා තර්ක විතර්ක කරන බව නැතිනම් මේ රූපේ ඇත්ත පිරිසිඳ දකින්නේ යන බව නැතිකම නිසා ඒක නැවත ප්‍රත්‍යක්ෂ වෙන්නේ නැහැ. ඒක නිසා අපිට ජීවිතයේ තුල හැම වෙලාවකදීම මේක භාවිත කරන්න පුරුදු වෙන්න ඕනේ. සතර සතිපට්ඨානය වඩනකොට සතිපට්ඨානය තුලද අපිට ප්‍රකට වෙන්නේ සතිපට්ඨාන භාවනාව කියන දේ තුල අපේ මනස අරගෙන යන්නේ මේ කතා කරන දර්ශනයට. එතකොට සතිපට්ඨානය තුල සිහිය පිහිටවල සතිපට්ඨාන භාවනාව කියන තැනට යනකොට අපිට ජීවිතේ හැම තැනකටම පෙරපසු නැතුව යන මේ සිහියක් තියෙන්න ඕනේ නිවන් දකින්න යන ගමනකදී. ලෝකයා අවිද්‍යාවෙන් කතා කරන තැනක, අවිද්‍යාවෙන් hina වෙන තැනක අපිටත් hina වෙන්න පුළුවන් වෙයි විද්‍යාවෙන් යුක්තව. ලෝකය ලස්සනයි කියන තැනක අපිටත් ලස්සනයි කියන්න පුළුවන්. එහි තියෙන ලස්සනකට නෙමෙයි ලස්සනයි කියලා තමන් තුළ හදාගත්ත සංකාර බව දැකලා. ලෝකය බොහොම දුකයි කියලා රූපයක් ගැන කතා කරනකොට තමන්ට තමන්ගේ හිතේ දුක හදාගත්ත හැටි, දුක නැති වෙන හැටි දකින්න පුළුවන්.
එතකොට මෙහෙම හද බලන කෙනාට මෙහෙම දකින්න කෙනාට ඇලෙන්න ගැටෙන්න තැනක් හම්බෙන්නේ නැති තැනකට යනකම් මේ මාර්ගයේ වැඩි. එතකොට සබ්බ සංඛාරයේසු අනිච්ච සංඥා කියන එක ප්‍රායෝගිකව අපේ ජීවිතයට වඩනකොට අපිට හසු වෙන්න ඕනේ සංඛාර වශයෙන්ම ගොඩනගාගත්ත ධර්මතා ටිකක්. එතකොට මේකෙදි අනිච්ච සංඥාව ගැන කියනකොට අපි කිව්වේ පංච උපාදානස්කන්ධ පරියායෙන් අරගෙන රූපේ අනිත්‍යයි, වේදනාව, සංඥාව, සංඛාරය, විඥානය අනිත්‍යයි කියලා මේ ධර්මතා ටිකේ අනිත්‍යම සාක්ෂාත් කරලා පෙන්නවා. මෙතනදී සබ්බ සංඛාරයේසු අනිච්ච සංඥා කියලා කියනකොට සංඛාරමේ සංකල්පමේ ලෝකයක් තුල සංකප්ප රාගෝ පුරිසස්ස කාමෝ කියෝ වගේ නැතේ කාමායානි චිත්තානි ලෝකේ සංකප්ප රාගෝ පුරිසස්ස කාමෝ කියෝ වගේ සංකල්පයයි කාමයේ කියෝ වගේ අපි කාමය කියන දේ ඇති කරගෙන තියෙන සංකල්පය මතයි කියන තැනට හිත අරගෙන ඒ සංකල්පය දැකලා සංකල්ප ලෝකයේ දැකලා එයාට තමන්ගේ මනස පැත්තටම නැඹුරු වෙලා එතන තියෙන ඇත්ත දැකලා එතන කලකිරෙන එක එතනින් පෙළෙන එක ඒකෙන් ලැජ්ජා වෙන එක පීඩාවටපත් වෙන එක පිළිකුල් කරන එක මෙන්න මේ බවට කියනවා සබ්බ සංඛාරේසු අනිච්ච සංඥා කියලා. සබ්බ සංඛාරේසු අනිච්ච සංඥාව වඩන්න නම් අපිට හැබැයි ප්‍රකට වෙලා තියෙන්න ඕනේ අනිච්ච සංඥාව කියන එක. අනිච්ච සංඥාව නැති කෙනාට සබ්බ සංඛාරේසු අනිච්ච සංඥා කියන තැනට නම් එන්නේ නැහැ. අනිත්‍ය සංඥාව ප්‍රකටව තියෙන්න ඕනේ පංච උපාදානස්කන්ධ මට්ටමේ උදේවැය බලන තැනකට එයාට සබ්බ සංඛාරේසු අනිච්ච සංඥාව ඇති වෙන්න නම් අනිත්‍ය සංඥාව තුළ පංච උපාදානස්කන්ධයේ උදේවැය දකින්න අනිත්‍ය සංඥාව කියන එක තුළ ලෝකයේ අනිත්‍යයක් තියෙනවා සංකත වූ අනිත්‍යයක් ඒ වගේම සංකත ධර්මතාවයන්ගේ අනිත්‍ය ඒ වගේම ස්කන්ධයන්ගේ අනිත්‍ය කියන තැන පංච උපාදානස්කන්ධයේ උදේවැය කියන තැන අනිත්‍යකුත් තියෙනවා. මේ මට්ටමේ අනිත්‍ය දකින්න කෙනාම තමයි සබ්බ සංඛාරයේසු අනිත්‍ය සංඥා. එයාට රූපයෙන් හිත මිදෙනකොට නාම ධර්මතා ටිකට සිහි වෙනවා. නාම ධර්මතා ටිකේ පිහිටා සිටිනවා. නාම ධර්මතා ටික මත හදාගත්ත ලෝකයේ අනිත්‍ය සාක්ෂාත් කරන එයාට අනිත්‍ය වෙන ඒ මොහොතේදී බිදෙන සංඛාර නිමිත්තක් ඇසුරු කර කර දුව පුතා මරුණා කියලා හඬන වැළපෙන ලෝකය ඇත්තටම මානසික රෝගයක් නේද? ඒ වගේම මම අහවල් කෙනාට කැමති ආදරේ කියලා ඇලෙන ලෝකය ඇත්තටම මානසික රෝගයක් නේද? ඇලීම් ගැටීම් දෙකම ඇති කරගෙන තියෙන්නේ හරියට අපි මානසික රෝගීන් පිරිසක් වගේ නේද? මෙන්න මේ දර්ශනය එයාට ඇති වෙනවා. මේ දර්ශනය තුල සබ්බ සංකාරේහි යට්ටි හරායති ජිවිච්චති කියන මෙන්න මේ ඥාන දර්ශනය ලැබෙනවා. එතකොට මෙන්න මේකට තමයි අපිට අනිච්ච සංඥාව කියලා කියන්නේ. මේ අනිච්ච සංඥාව වඩන කෙනාට අනිච්ච සංඥාව ප්‍රකට කරගන්න කෙනාට හැම වෙලාවකදීම අනිත්‍ය වෙන ධර්මතාවයේ නිත්‍ය වශයෙන් හම්බෙන්නේ නැති බව තුල එයාට අනාත්මය ප්‍රකට වෙලා අනාත්ම බව ප්‍රකට කරගන්න එයාට ආත්ම සංකල්පය තුල හදාගත්ත සුඛ සංඥාව දුරු වෙලා සුඛය කියන තැන දුරු වෙලා දුක එළඹ සිටිලා දුක්ඛ සංඥාව දැකලා ඒ වගේම සුභ ධර්මතාවයේ ගැන අසුභ ධර්මතාවයේ ගැන සුභයි කියලා හදාගත්ත එක දුරු වෙලා අසුභ සංඥාව එළඹ සිටලා මෙන්න මේ ධර්මතා ටිකේ එයාට ඒ සංඛාර ලෝකයේ තුල අවිද්‍යාවෙන් හදාගත්ත මානසික පසුබිම දුරු වෙලා සංඛාරේ නිරෝධය සාක්ෂාත් කරන එයාට නිත්‍ය සංඥාව දුරු වෙලා එයාට කෙටියෙන්ම අනිත්‍ය කියන තැන වැඩිලා අනිත්‍ය සංඥාව සාක්ෂාත් වෙලා එතකොට අන්න ඕකයි සබ්බ සංකාරේසු අනිච්ච සංඥාව කියලා කිව්වේ. එතකොට ඒ ආස්තෙන් ප්‍රශ්න ගැටලු තියෙනවද අහන්න? ස්වාමීනාථ මේ රෝබෝත් දේශනා කරා මේ දැන් අපි
මෙහෙම හිතුවොත් ස්වාමීන් වහන්සේ එක පැයකට කෙනෙකුට සිතිවිලි 10000ක් කරනවා කියලා. එතකොට ඒ කෙනාට පුළුවන් ඒ ඉස්සන්න ස්වාමීන් වහන්සේට 60 කියන පේන රූපයක්. ධර්මපේ මේ පේනවා යාළුවෙක් පේනවා මෙහෙම තමයි අකමැති කෙනෙකුට පේනවා. එහෙනම් එක එක්කෙනා පේනවා කියලා හිතුවා එහෙම එතකොට ස්වාමීන් වහන්සේ අපිට හිතලා මම එනවා මේ දැන් දර්ශනායයෙන් අපිට හිතලා හිතා ගන්නවා මෙයා මේ මගේ හිත ඇතුළේ තියාගන්න හදාගත්ත කෙනෙක් කියලා. ඉතින් අපි ඒක හිත ඇතුළේ හදාගත්ත කෙනෙක් කියලා අපිට කෙනෙක්ගෙන් කෙනෙක් ගැන එහෙම දකින්න පුළුවන්. එහෙම හිතන්න පුළුවන් සාම. හිතන්න අපි හිතලා ඒ වල 10000ක් තව එනවා. ඒ 10000 එහෙම හිතන්නේ අර හිතපු එක්කෙනා විතරක් එහෙම වෙනව නේද ස්වාමීන් වහන්සේ? එතකොට ඒකෙදි නම් අපිට ඒ කාරණාවලදී හිත පවත්වා දැන් එක කෙනෙක් කියන තැන ඇත්ත දැක්කම එක පුද්ගලෙක් කියන තැන අපි බලලා එතන අපේ මනස තුලමයි ගොඩනගාගත්ත ධර්මතා ටිකක්මයි දැනගන්නේ හිතේ පවතින සංකාරයේ බාහිර අනිත්‍ය වුණු රූප නිමිත්ත පැත්තට බහාලලයි පුද්ගල භාවයේ ඇති කරගත්තේ ආපහු බැලුවොත් ආයෙත් අර අනාත්ම ධර්මතාවයේ කෙරෙහිම ඇති වෙලා මේ රූපම කරකිනවා මිසක කිසිම දවසක අපිට මේ රූපය අසුර කරන්න හම්බෙලා නැහැ නේද කියන තැන අපිට එළඹ සිටින තැනකට ආවොත් එහෙම මේ ලක්ෂණයම තමයි තව බොහෝ තැනක කොච්චර රූප නිමිත්තක් එනවා කිව්වත් අනිත් ස්පර්ශ ආයතන ටිකෙන් රූපය අසුර කරනවා කිව්වත් තියෙන දේ. ඕකෙදී කියන දේ තමයි කියන්නේ මොහොතේ වතුර ලුණු රසයි කියන්නේ මුළු මොහොතේම වතුර බීලා ඉන්න අවශ්‍ය නැහැ. එක තැනකින් වතුර බිව්වහම අපි දන්නවා මුළු මොහොතේම වතුර ලුණු රස තමයි කියන්නේ. ඒ වගේ අපිට එක රූපයක ඇත්තටම සංඛාරයේ මත ගොඩ නැගුණු දෙයක් නේද කියන එක අපි සාක්ෂාත් කරගත්තොත් එතකොට අපිට අනිත් හැමදේමද ප්‍රකට වෙනවා මේක සංඛාරයේ මත ගොඩනගාගත්ත ලෝකයක් කියලා. මේ දර්ශනයේට හිත උපදවන මාත්‍රයේම ඇති අපිට අනිත් 10000ෙම ස්වභාවය මෙහිමයි නේද කියලා ගෙනල්ලා දෙන්නේ. අනිත් 10000ෙම තියෙන ලක්ෂණේ මේකයි නේද කියන එක ප්‍රකට කරලා දෙන්නේ. එතකොට ඕකෙදි ගොඩාක් වෙලාවට පේන්නේ නැති වෙන්න හේතුව තමයි එහෙම අපිට එකක් විතරක් අපි කොච්චර බැලුවත් ඒක ඇත්තටම අනිත් ඒවා තුල පේන්නේ නැති වෙන්න හේතුව බලන එකක් අපිට හරියට සාක්ෂාත් වෙලා ජීවිතේ වෙලා නැතිකම එකක්. කියන්නේ ඒක අපිට තාම දර්ශනය තව කෙනෙක්ගෙන් දත්ත දෙයක් හැටියට ඉගෙන ගත්තේ පරතෝගෝසයේ තුලින් ආපු දේ හැටියට මිනිහි කරනවා මිසක තාම දර්ශනය අපි ප්‍රත්‍යක්ෂ කරගෙන නැහැ, අපි දැකලා නැහැ. ඒක එක හේතුවක්. අනිත් එක තමයි අපි හැම වෙලාවකදීම දකින්න පුරුදු වෙලා ඉන්නේ ඇත්තටම රූපේ කියන තැන. අම්මා කියන තැනයි අපි විදර්ශනා කරන්නේ. අම්මා කියන කෙනා ගැන විදර්ශනා කළා කියලා අම්මා කියන තැන විදර්ශනා කළා කියලා එතන සාක්ෂාත් වෙන්නේ නැහැ. අම්මා හම්බෙන ස්කන්ධ ටික වෙන් වෙලා නැත්තම්. අම්මා හම්බෙනවා කියන ධර්මතාවයේ උත්තර ටික හම්බෙලා නැත්තම්. අම්මා හම්බුනේ කොතනද කියන එක සාක්ෂාත් වෙලා නැත්තම්. එතකොට ඒ තුල අම්මා ලෝකේ ඉඳලා ඉඳපු අම්මාගේ ඇත්ත බලලා නෙමෙයි. අපිට අම්මා හම්බෙන තැන සිද්ධිය දැකලා එතකොට සම්පූර්ණම අම්මා කියලා බාහිර හම්බෙන සිද්ධියෙන්ම අපේ මනස මිදිලා තියෙනවා. අම්මා කියන එළියෙන් හම්බෙන සංඥාවෙන්ම අපේ මනස මිදිලා Taman තුලට පතිතුන මනසක් හැදිලා තියෙනවා. එතකොට ඒ තමන්ගේ පැත්තට යොමු වුණ තමන්ගේ පැත්ත දැකපු ඒ මනස අපිට ප්‍රකට වෙනකොට අනික් කොච්චර ධර්මතා තුල ආවත් දැන් සබ්බ සංකාරයේසු අනිත්‍ය සංඥා කියනවා වගේ තැනක තියෙන විශේෂ ලක්ෂණය තමයි එයා හැම වෙලාවකදීම හිත තියන්නේ මේ හැම දෙයක්ම සංඛාර නිමිත්තක් නේද කියන ඒ දර්ශනයට. ඒකයි මම කිව්වේ අනිත්‍ය සංඥාව සාක්ෂාත් කරපු කෙනාට තමයි මෙතෙන්ට මේක වඩා පහසු වෙන්නේ කියලා. මොකද අනිත්‍ය සංඥාව තුළ පංච උපාදානස්කන්ධයේ උදේවැය බලනකොට එයාට ප්‍රකටයි සංඛාර වශයෙන් හදාගන්න ලෝකේ නැතිනම් රූපය ඈදන්නේ නැතුව
විඤ්ඤාතේ විඤ්ඤාත මත්තන් කියන එකට දිත්තේ සුතේ මුතේ ඈඳන්නේ නැතුව එයාට දිත්ත සුත මුත ටික වෙනමත් විඤ්ඤාතේ වෙනමත් ප්‍රකටයි. නැතිනම් නාම ධර්මතා ටිකයි රූපේ වෙන වෙනම ප්‍රකටයි. වෙන වෙනම ප්‍රකට වෙච්ච කෙනාට තමයි සබ්බ සංකාරයේසු අනිච්ච සංඥා හිතේ ඇති කරගත්ත ධර්මතා ටික වෙනමත් රූපේ වෙනමත් හම්බෙන්නේ. එතකොට රූපේ ලක්ෂණේ රූප 1000ක් දකිනකොට රූප ලක්ෂයක් දැක්කත් ඒ දකින හැම තැනකදීම අපි අපේ සංකාරයේ නේද අසුරු කරන්නේ කියන එකම තැනකටයි සිහිය පවත්වන්නේ තියෙන්නේ. අපි එකම තැනකට සිහිය තිබ්බොත් එහෙම අපිට හැම වෙලාවකදීම අපේ මනසට නැඹුරු වුණ සිහියක් කියන්නේ අපේ එකම හිතට නැඹුරු වුණ සිහියක්. හිතට නැඹුරු වුණ සිහියක් කියන තැන දකින්න විශේෂ අර්ථයක් හිතට නැඹුරු වුණ සිහියට රූප නිමිතියක් නැහැ. හිතට නැඹුරු වුණ සිහියට එළියේ මම දැක්කේ එක පුද්ගලයෙක් ගැනයි. එතකොට දැන් එක පුද්ගලයෙක් ගැන දැකපු දර්ශනය දැන් අනිත් රූපේ දකිනකොට මේක ආයෙ මතක් කරන්න ඕන කියලා එකක් නැහැ. එතකොට රූපී අර්ථයෙන් රූපේ දැකලා පුද්ගල භාවයේ අපි තුල ස්ථාපනය වෙලා නැතුව රූපී අර්ථයෙන් රූපය හම්බෙලා නම් රූපනානත්වයක් කියන විදිහක් නැහැ. වර්ණ රූපේ නම් වර්ණ රූපේ පමණයි. එතකොට ඇහැ රූප දෙක එතනින් ඒ රූපේ පැත්තට නැඹුරුතාවයක් ඇති වෙන්නෙම නැතුව අපිට සංකාර ලෝකයෙන් ප්‍රකටයි නම් සංකාර කියන ටික සියලු සංකාරාර්ථයෙන් ප්‍රකටයි නම් එතකොට එතන අර්ථය එකම අර්ථයක්. එකම තැනක් එතකොට ප්‍රකටයි. අපිට අපේ මනසම ප්‍රකටයි. අපි තුලම අපි හදාගත්ත තැන ප්‍රකටයි. එතකොට හදාගත්ත තැන ප්‍රකටයි කියනකොට ඒක ඇති කරන්න හේතු වුණ බාහිර 1000ක් රූප නිමිති බණන් ඒ රූප නිමිති අරබය රූපෙට දැස ගන්න කෙලෙසි හදාගත්ත එක තැනකින් අන්න ඒ එක තැන එයාට ප්‍රකටයි. නැත්නම් කෙටියෙන් කියනවා ධම්මායතනෙ කියන තැනින් එයාට ප්‍රකටයි. ධම්මායතනෙ අල්ල ගන්නවා. එතන එයාට ඇත්ත පවතිනවා. එතකොට ඒ කාරණාව තුළ එයාට හසු වෙන්නේ එක තැනකින්. එතකොට එක තැනකින් ඒක හසු වෙනකොට එයා නානත්වයකට යන්නේ නැහැ. නානත් සංඥාවන් නානත් ධර්මතාවයකට රූපනානත්වයක් එයාට හම්බෙන්නේ නැහැ. රූපනානත්වයක් පණවන්න වෙන්නේ රූපනානත්වයක් හම්බෙන්නේ රූපේ ඇත්ත වුණ අපිට රූපනානත්වයේ තුල පවතින සංඥානානත්වයක් ඇති වෙන්නේ. රූපෙන් මිදුණු අපිට එකම සංඥා එකම ස්පර්ශයක් පණවන්න වෙනවා මිසක එකම සංඥා එකම චේතනා පණවන්න වෙයි මිසක එකම විඥානයක් පණවන්න වෙයි මිසක අපිට විඥාන 1000ක් පණවන්න පුළුවන් කමක් නැත්තේ. ඒක නිසා අපිට හැම වෙලාවකදීම දකින්න වෙනවා අපි හිත තුළ මේ සකස් කරගත්ත හිත තුළ මේ හදාගත්ත මේ සංඛාර ලෝකයේ කියන තැන අවබෝධ කරලා හිත කියන තැනින් ගොයම් මිටි අල්ලගත්තොත් මේක කපන්න වෙයි. ගොයම් ගහේ ගොයම් කරලේ වී ඇට ටිකෙන් මේක එකතු කරන්න ගියොත් එහෙම ගොයම් පඳුර එකතු කරගන්න ගියොත් ඒක ලේසි වෙන්නේ නැහැ. ඒක නිසා ගොයම් පඳුරින් මුලින්ම අල්ල ගන්න වෙනවා. ඒ වගේ අපිට හිත ළඟින් මුලින්ම අල්ල ගන්න වෙනවා සංකාරයේ තුලින්ම අල්ල ගන්න වෙනවා. අනිත්‍යතාව සාක්ෂාත් කරගන්න වෙනවා. එතකොට මේ ලෝකෝත්තර දර්ශනය එතනින් අල්ලගත්තට පස්සේ අපිට සිඳින්න ලේසි ආශ්‍රෝ ටික අර උඩින් ගොයන් ඇට වලින් අල්ලනවට වැඩි. ඒක නිසා අපිට ඵලයෙන් අල්ලනවට වැඩිය අපිට ලේසි අපේ මනස තුල හදාගත්ත බවින් අල්ලන එක. එතකොට මනස තුල හදාගත්ත එකෙන් අල්ලනවා කියනකොට අපිට මුළු ලෝකෙම වෙනම 1000ක් වෙලා ලෝකෙම වෙන වෙනම සංඥා නිමිති හසු වෙලා තියෙන්න බෑ. එකම සංකාරස්කන්ධේ ලක්ෂණයේ විදිහට අපි රැස් කරගෙන ඉන්න තන සංකාරස්කන්ධේ ලක්ෂණයේ විදිහට අපිට හසු වෙලා තියෙනවා. අන්න ඒ විදිහට අපිට හසු වුණොත් ඒ කාරණාවේ ඇත්ත එතනම අපිට තමන්ගේ හිත තුළ මේක ප්‍රකට වෙනවා. ලෝක නිරෝධය කියන එක අපි තුළම අපිට ප්‍රකට වෙනවා මේ ස්කන්ධ ධර්මතා ටික තුළම. පැහැදිලිද ඒක? එහෙමයි ස්වාමීන් වහන්සේ. දෙනාටම සාස්නාස මෙතන උපවහන්සේ සප්පලෝකේ මෙතන අනිත්‍ය කියලා ගත් එකේදී ස්වාමීන් වහන්සේ අතන කලින් පංච උපාදානස්කන්ධයත් එක්ක අනිත්‍ය කියන එකේදී ඒ දෙකම අනිත්‍ය කිව්වේ අර මේ නිකන් අල්පයන්න තියෙන එකද ස්වාමීන් වහන්සේ? ඔව් අනිත්‍ය කියනකොට එන්නේ නිකන් අල්පයන්න දෙකන්නේ.
අන්තම ස්වාමීන් වහන්සේ මේක අරුණේ ස්වාමීන් වහන්සේ එකක් තමයි මම මේ අහන ප්‍රශ්නෙට මේ මුලින්ම කියන්න ස්වාමීන් වහන්සේ අර මේ දවස්වල එක්තරා ස්වාමීන් වහන්සේ කෙනෙක් ඔක අර නෛච්ච කියලා ඔය අනිත් ප්‍රශ්න මේ අර පංච උපාදානස්කන්ධයේ තියෙන අනිත්‍යත් නෛච්ච කියලා කඩන වෙනස් විදිහකට කියන ඒ ගැන නේ ස්වාමීන් වහන්සේ මම මේ අහන්නේ දැන් අර පංච උපාදානස්කන්ධයේ අනිත්‍ය කියනකොට එතන නිකන් අල් ඡයන්නයි කියන එක පැහැදිලි ස්වාමීන් වහන්සේ දැන් අර චත්ත සංගණීය මේ චත්ත සංගණීය සංගණනාවේදී අහලා තියෙන විදිහට ඇත්තට චත්ත සංගණීයේ ඒ CD එකකුත් තියෙන software එකකුත් තියෙන මේකේ ඒ ත්‍රිපිටකයම තියෙනවානේ. එතන ස්වාමීන් වහන්සේ විස්තර කරලා තියෙන්නේ මෙතන මේ දෙවණියට තියෙන මේ සබ්බ සංකාරේසු අනිච්ච කියන එක අර අල් ඡයන්නයි ඡයන්නනේ මාත්‍රාන ඡයන්න දාලා. එතන සඳහන් වෙන්නේ නෛච්ච කියන එකෙන්. මොකද දැන් මේක සාමාන්‍යයෙන් කියනකොට තේරෙනවා අර මුලින්ම අනිත්‍ය කියනකොට අපි දන්න විදිහටම නිත්‍ය නෑ කියන වගේ අදහසකින් කියනවා. දැන් මෙතන ස්වාමීන් වහන්සේ මේ විස්තර වෙන්නේ සියලු සංස්කාර වලින් හැදිච්ච දේවල් වලට කලකිරීමෙන් බලන්න කියන මේක අර පස්සේ වචන ටිකනොත්. ඒක කාරණාවේ චත්ත සංගණීය සංගායනාවේදී මාත්‍රාන කියන්න දාලා නෛච්ච කියලා එතන සඳහන් වෙන එක හරිද කියලා හිතනවා ස්වාමීන් වහන්සේ. ඒ ගැන ඔබ පොඩ්ඩක් විස්තර කරන්න නැත්නම් ඒක පොඩ්ඩක් වෙස් බලලා කියන්න පුළුවන්ද? ඒක වැරදි බුද්ධ ජයන්ති ත්‍රිපිටකයේම දාලා තියෙනවා නම් ඒක දක්වන එකක්. අනිත් එක චත්ත සංගායනාව අපිට පරිශීලනය කරනවා. චත්ත සංගායනාව කියන දැන් අනිච්ච කියන තැන මහත්ය අනිච්ච කියන තැන එහෙම කඩන්න පුළුවන් කමක් නැහැ. මොකද භාෂාවේ ආපු නිරුක්තියක් තියෙනවා. නිරුක්තියක් කියන්නේ ඔය පාලි භාෂාවේ තියෙන හැම පදයකටම හැම වචනයකටම ධාතු ප්‍රත්‍ය තුලින් ප්‍රත්‍ය බෙදලා තියෙනවා. හැම ක්‍රියාපදයක්ම හැම නාම පදයක්ම ධාතු මූලයකින් හැදෙන පදයක්. ඒක අපිට ඕන විදිහට කඩන්න පුළුවන් කමක් නැහැ. මොකද මේවා සකස් වුණ භාෂා විදිහට හැම දෙයකටම දක්ෂ ව්‍යාකරණයක් තියෙනවා. පාලි භාෂාව තුල සංස්කෘත භාෂාව තුල ඒ කාලේ තිබුණ හැම ඒ භාෂා ටිකට ව්‍යාකරණයක් තියෙනවා. අපේ සිංහලේ ව්‍යාකරණේ නැති වුණාට පාලි භාෂාව තුල සහ සංස්කෘත භාෂාව තුල අපිට ඕන විදිහට එක අකුරක් වෙනස් කරන්න අයිතියක් නැහැ. ඒකදි ව්‍යාකරණය අනුව. එතකොට ව්‍යාකරණ සූත්‍රයෙන් ඕනේ ඒකට බලය ලබා දෙන්නේ අපිට ඒක වෙනස් කරන්න. ඒ ව්‍යාකරණ සූත්‍ර ලියනකොට ව්‍යාකරණ සූත්‍ර ලියපු එකේ පළවෙනිම ලක්ෂණය තමයි ජින වචන යුක්තං කියන එක. බුද්ධ වචනේ නොඉක්මවා පැවතිය යුතුයි කියන එක. ඒ කොයිම තැනකදීවත් බුද්ධ වචනේ ඉක්මවල නෙමෙයි ව්‍යාකරණේ සංග්‍රහ වුනේ. එතකොට ඒ කිසිම ව්‍යාකරණ ග්‍රන්ථයක ඒ කිසිම ව්‍යාකරණයක නෛච්ච කියන තැනින් නෛච්ච අනිච්ච කියන නකාරාන්තයට පරව ඉච්ඡ කියන දේ යොදලා ඉච්ඡති කියන ක්‍රියාපදයේ තියෙන ධාතු මූලයකින් නෛච්ච අනිච්ච කියලා හදන්න පුළුවන් තැනක් පාලි භාෂාව තුළ ඇත්තේ නැහැ. එහෙම කෙනෙක් කියනවා නම් එයාට කියන්න ඕනේ සත්‍යයන ව්‍යාකරණ සම්ප්‍රදාය තුල හෝ මොග්ගල්ලාන ව්‍යාකරණ සම්ප්‍රදාය තුල රූපසිද්ධිය බාලාවතාරයේ වගේ ව්‍යාකරණ පොත් තුල එයාට කොහෙන්ද පෙන්වන්න හයියක් තියෙන්නේ කොහෙන්ද ශක්තියක් තියෙන්නේ නෛච්ච අනිච්ච කියන මේ පදයේ බෙදලා එයාට පෙන්වන්න පුළුවන් අයිතිය තියෙන්නේ කොහෙන්ද කියන එක. ඊට පස්සේ ඒක ව්‍යාකරණයේ පැත්තෙන් ගත්තොත් පළවෙනි කාරණා. ඒක බොහෝ විට ඔබ කෙනෙක් කියනකොට එයා ගන්න ලක්ෂණය තමයි ගන්න අදහස තමයි නෛච්ච කියන ඔය විදිහට පදේ බෙදන්න යන කෙනා ව්‍යාකරණයේ පස්සේ ලියපු එකක් ඒකෙදි දෝෂ සහිතයි කියලා ඒක හදලා තමයි ඔබ දෙන්නේ. ඊට පස්සේ ඒකෙදි දර්ශනීය විදිහින් ඒ පැත්තෙනුත් ගන්න නෛච්ච කියන තැන කැමැති නොවන අර්ථයෙන් අනිත්‍යයි කියන තැන නම් කතා කරන්නේ කැමැති නොවෙන්නේ මහත්ය මොන දෙයකටද? කැමැති නොවෙන්නේ Tamanta හම්බෙන රූපයකට. කැමැති නොවෙන්නේ ඇත්තටම පුද්ගලයෙකුට නම් පුද්ගලයකට කැමති වෙන්නේ නැහැ, දෙයකට නම් දෙයකට කැමති වෙන්නේ නැහැ. එතකොට කැමති නොවෙන්න දෙයක් තියෙනවා. දෙයක් තියෙන නම් දේ නිත්‍ය වුණ තැනක අපි කතා කරන අර්ථයෙන් නිත්‍ය වුණ තැනක තමයි ඇති දෙයකට කැමති නොවුනත් අකමැති වුණත් එකම දේ. කැමති වුණාද නැද්ද එකම දේ තමයි අනිත්‍ය කියන තැන අපිට හැම වෙලාවකදීම හසු වෙලා තියෙන්නේ. එතකොට කැමති වුණාද අකමැති වුණාද කියන එක නෙමෙයි ප්‍රශ්නේ තියෙන්නේ. කැමති වෙන්නත් අකමැති වෙන්නත් උපේක්ෂා සහගත වෙන්නත් ලෝකෙ තුල භවයේ පිහිටන්න පුළුවන් සංඥාව භවයේ පිහිටන්න පුළුවන් තැන කෙලියෙන් හම්බෙච්ච එකයි ප්‍රශ්නේ තියෙන්නේ.
එතකොට භවයේ පිහිටන්න පුළුවන් විදිහට එළිය හම්බෙච්ච තැන ඇත්ත දකින්නයි මෙතන මේ කාරණාව තුළ විග්‍රහ කරන්නේ. අනිත්‍ය සංඥාව කියනකොට අනිත්‍ය සංඥාව තුළ පංච උපාදානස්කන්ධයේ උදේවැයතනින් පෙන්නලා සබ්බ සංඛාරේසු අනිත්‍ය සංඥා කියනකොට සියලුම සංඛාරයේ අනිත්‍ය සංඥාව කියනකොට හැම වෙලාවකදීම මේ අනිත්‍ය බෙදලා තියෙන්නේ මේ විදිහට මේ ලබාගත් කෙනාට සංඛාර මට්ටමින් ප්‍රකටයි හැම වෙලාවකදීම අනිත්‍ය කියන ධර්මතාවය පංච උපාදානස්කන්ධයේ උදේවැය කියන එක තුළ කාමභූමියේ සත්‍යයට කාමභූමියේ පරියාපන්න කෙනාට ස්කන්ධ ධර්මතා පහක් තුළ හදාගත්ත දේ වගේ රූපාරූප භූමිය තුළද මේ සියලුම සංකත සංඛාර ධර්මයන් අනිත්‍යයි කියන තැන ගෙනල්ලා දෙනවා සබ්බ සංකාරේසු අනිත්‍ය සංඥා කියන එක. ඕකේ බොහොම ගැඹුරු ලොකු අර්ථයක් ඇතුවයි ඔය ටික කතා කරලා කියන්නේ ඔය අනිත්‍ය සංඥා දෙකක් ඕකෙදී ඇතුළත් කරලා තියෙන්නේ. එතකොට චක්ක සංගායනාවේදී පැහැදිලිව කියන්න පුළුවන් අනිත්‍ය කියන එක යොදලා තියෙනවා නම් චක්ක සංගායනාවේදී ඒක වැරදි. අනිත්‍ය කියන එකට මහ ප්‍රාණ. මොකද මහ ප්‍රාණ අකුරක් යොදන්න විදිහක් නැහැ. චක්ක සංගායනාව තුල සාමාන්‍යයෙන් වැරදි අඩුපාඩු සමහර දැන් අපිට පරිශීලනය කරනකොට අපිට පරිශීලනය කරනවා. එතකොට අපිට හසු වෙලා තියෙනවා. එතකොට මේ හසු වෙනකොට අපිට එක වචනයක් තුළ එක අකුරක් අරගෙන කතා කරන්න අයිතියක් නැත්තේ නැහැ. මේක විසමයි කියලා අපිට ඒකට ව්‍යාකරණයේ සාධ්‍ය සපයනවා. ඒ වගේම ව්‍යාකරණාර්ථය සහ ධර්ම අර්ථය කියන එකත් ඊට පස්සේ නිර්වාණගාමිනී ප්‍රතිපදාවට ඒක අපිට කොතෙක් දුරකට හේතුයිද කියන එකත් අපිට පෙන්වනවා. මෙන්න මේ කාරණා ටික ඔක්කොම සසඳලා බලලා අපිට කියන්න වෙන්නේ හැම වෙලාවකදීම නෛච්ච අනිච්චද අනිච්ච අනිච්චද කියන එක ගැන කතා කරන්න වෙන්නේ. නෛච්ච අනිච්ච කියන එක කිසිම දවසක ඔය කියන අර්ථයේ ස්කන්ධ කියන තැනක ওই විදිහට යොදන්න පුළුවන් කමක් නැත්තේ. එහෙම කෙනෙක් කියනවා නම් එයාට ව්‍යාකරණ සම්ප්‍රදාය තුළ ඒක කතා කරන්න පුළුවන්. ව්‍යාකරණ සූත්‍රයේ දක්වන්න කියන්නේ මෙන්න මේ සූත්‍රවල බලයෙන්ුයි නෛච්ච අනිච්ච කරගත්තේ කියලා. ඊට පස්සේ නිර්වාණගාමිනී ප්‍රතිපදාව තුළ භවය නැතිනම් නිකාන්ත තණ්හාව පතිත වෙන්න එළිය දෙයක් ඇති බවට හම්බෙන්නේ නැති තැනකට කැමැති වෙන්න හෝ අකමැති වෙන්න දෙයක් හම්බෙන්නේ නැති තැනට මේක පතිත වෙන්නේ කොහොමද කියන එක ඒක අහන්න. එතකොට ওই ප්‍රශ්නෙට මම හිතනවා ඒකට ඒ කෙනාට සාර්ථක උත්තරයක් දෙන්න පුළුවන් සාහිත්‍ය පදනමක් තියෙන්න ඕනේ කියලා. හොඳයි කාරණා ස්වාමීන් වහන්සේ අනිච්ච කියලා වචනයක් දැන් අපි ගොඩක් පාවිච්චි කරන මේ පොල්වත්තේ බුද්ධ රචිත ස්වාමීන් වහන්සේගේ ඩික්ෂනරියේ ඒකේ අනිච්ච කියලා වචනිකුත් තියෙනවා සාමාන්‍යයෙන්. ඒකේ අනිච්ච කියන උන්වහන්සේ තරම් කරලා තියෙන්නේ ආකාරහිත තෘෂ්ණා නැති කියන එක. ඒකකොට අර එතන එහෙම අනිච්ච කියනකොට ඒ කියන්නේ ආකාරහිතව බලනවා කියන අදහසක් එන්න පුළුවන්ද කියලා හිතුණා. තමන්න මම කිව්වේ ආම්තුරුන්ගේ කියපු තැන ඉඳලා මට පොඩ්ඩක් කියන්න. තමන්න මේ පොල්වත්තේ බුද්ධ රක්ෂිත ස්වාමීන් වහන්සේගේ පාලි සිංහල ශබ්දකෝෂය ගත්තම ඒක ස්වාමීන් වහන්සේ අනිච්ච මාත්‍රාන තයන්න තියෙන අනිච්ච කියන එකකුත් තියෙනවා. නිකන් අනිච්ච කියන එකකුත් තියෙනවා. අනිච්ච කියන එකේ උන්වහන්සේ එතන විතර ඒකේ තියෙන්නේ ආකාරහිත තෘෂ්ණා නැති කියන එක. එතකොට අන්නේ එතනත් එහෙම වචනකුත් තියෙනවා. එතකොට ඒකක අර ඉච්ඡ කියලා තියෙන්නේ තියෙන තැන තියෙන්නේ ආසයිත කියන වගේ. ඔබට තමයි තමයි හරියට කියන්නම්. ඒතර ඉච්ඡ කියලා වචනේ තියෙන කැමැති වෙන කැමැත්ත ඇති කියන එක ඒ ඩික්ෂනරිය අනිච්ච කියන්නේ ආකාරහිත. නොකැමැති කියන අර්ථය. ඔව්. ඒතර එහෙම ආකාරහිත කෘෂ්ණා නැති කියන ආයතන. ඒතර තමයි පාලි ව්‍යාකරණ වලින් අනිච්ච කියලා ඉච්ඡ කියන කියලා විරුද්ධතාවයෙන් විදිහට ඒ ඩික්ෂනරිය නම් සඳහන් වෙනවා. දැන් මේ පාලි ව්‍යාකරණය ගැලපෙන්නයි අපිට තව මංක දෙකම අපිට ගැලපෙන්න ඕනේ කියලා දර්ශනයේ අනිච්ච කියන තැන යොදලා තියෙනවා නම් ඔය ඡයන්න. එතකොට අපිට රූපං අනිච්චං වේදනා අනිච්චා සංඥා අනිච්චා කියලා කතා කරනකොට රූපේ අනිච්ච බවයි වේදනාවේ අනිච්ච බවයි සංඛාරයේ අනිච්ච බවයි විඥානයේ අනිච්ච බවයි ඔය දර්ශනේ. ඔය කැමැති නොවන අර්ථයටම ගලපලා පොඩ්ඩක් විස්තර කරන්න කොහොමද? නැත්නම් එතන අත්සංගායනාවේ සඳහන් වෙලා තියෙන්නේ ඒ පංච උපාදානස්කන්ධය අනිත්‍ය කියන තැන මාත්‍රාන් කියන්නේ නෙවෙයි. එතන අනිත්‍ය කියලා නිකන් අල්පයන් කියන්නේ සඳහන් වෙන්නේ. ඔව්. එතකොට සබ්බ සංකාරේසු අනිච්ච සංඥා කියනකොට සියලුම සංකාර ධර්මයන්ගේ
කැමැති නොවෙනවා කියන අර්ථයෙන් සබ්බ සංකාරයේහි අත්‍යති හරායති චිකුච්චති කියන තැනදී එතකොට මේ කතා කරන අනිත්‍ය සංඥාව ඒ කියන්නේ දැන් ඒ කතා කරන අනිත්‍ය සංඥාව තුළ සියලු සංස්කාර ධර්මයන් කියලා කතා කරනකොට මොන සංස්කාරයේද උතන කතා කරන්නේ කියන තැනට එනම් ගලපලා කියන්නේ. සාමාන්‍යයෙන් එතන දැන් මේ මාත් තේරුම් ගන්න උත්සාහ කරන වෙන්නේ සාමාන්‍යයෙන් එතන දැන් මට හිතෙනක මම කියන්නම් ස්වාමීන් වහන්සේ එතන සඳහන් වෙන දැන් ඔබ වහන්සේ විස්තර කරනකොට ස්වාමීන් වහන්සේ උත්තර උනානේ මුලදී අර පංච උපාදානස්කන්ධය අනිත්‍ය ගැන නොවැඩපු දිනාට මෙතන හරියට කරන්න බෑ වගේ අදහසක්. එතන මට මගේ අදහස මේ එතන පංච උපාදානස්කන්ධයේ අනිත්‍ය කියන එක නෙමෙයි මෙතන තියෙන වචනත් එක්ක ඒ කියන්නේ සියලු සංස්කාර වලින් හැදෙන දේ ගැන නොවැළෙන්න කලකිරෙන්න බලන එක මොකද වෙන සූත්‍රවලක් තියෙන සාමනාත කලකිරුණාමනේ මිදුණමනේ මිදුණා කියන ඥාණයෙන් ඒක කලකිරෙන විදිහට බලන්න ඕන විදිහකුත් තියෙනවනේ සූත්‍රවල. ඒත් එක මෙතන ගැලපෙනවා කියලා හිතනවා. ස්කන්ධ වශයෙන් නොදැක්ක කෙනා සංඛාර වශයෙන් ප්‍රකට කරගන්නේ කොහොමද කියන්නේ? සාමාන්‍යයෙන් මට එහෙම ඒ විදිහට විස්තර කරන්න එහෙම මට හැකියාවක් නැහැ සාමාන්‍යයෙන්. මමත් මේක මේ දෙකම මේ තේරුම් ගන්න උත්සාහ කරන ඉඳ මට අතිස්ස ප්‍රශ්න තමයි මම මේ ඉදිරිපත් කරේ සාමාන්‍යයෙන්. ප්‍රශ්න ටික අහලා විසඳන්න හැදුවේ ස්කන්ධ මට්ටමින් රූපේ සහ නාම ධර්මතා දෙකම අරගෙන විග්‍රහ කරන තැන ප්‍රකට කරගත්ත කෙනාටයි සංඛාරය කියන තැන සංඛාරයේ තුල හදාගත්ත ලෝකයේ කියන තැන එයාට ප්‍රකට වෙන්න කියන තැන මම පැහැදිලි කරේ. ඔන්න ඔය හේතුව නිසා තමයි අපිට සංඛාරයේ තුල හදාගත්ත ලෝකය කියන තැන මහත්යක් ගන්න පුළුවන් කමක් නැත්තේ නැහැ. සම්පූර්ණම මේක කැමැති නොවන අර්ථයකින් කියලා. මොකද මහත්ය කිසිම දවසක තණ්හා කරලා තියෙනවද සංඛාරයට නැත්නම් රූපෙට තණ්හා කරලා තියෙනවද සංඛාරයට තණ්හා කරලා තියෙනවද? රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ ටිකට නෙවෙයිද තණ්හා කරලා තියෙන්නේ සංඛාරයටයි තණ්හා කරනවා කියලාද තණ්හා කරලා. කවුරුත් තණ්හා කරන්නේ රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ ටිකට මිසක කවුරුත් මේ සංඛාරයට තණ්හා කරන්නේ නැහැ. එතකොට යම් කිසි කෙනෙක් රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ ටිකට තණ්හා කරන කෙනෙක් යම් කිසි දවසක දැක්කනම් මගේ හිතේ පවතින සංඛාරය කියන ලක්ෂණයට තමයි මම මේ තණ්හා කරලා තියෙන්නේ කියලා ඒ තණ්හා කරපු දේ ගැනම නේද එයා කලකිරෙන්නේ ඒ ගැනම නේද එයා පිළිකුල් බව උපදව ගන්න ඒ තුල බව නෙමෙයි. නැත්තම් එයාට සංඛාරය කියලා ප්‍රකට වෙන්නේ මොකද්ද කලකිරෙන්න මොකද්ද නොයලෙන්නේ මොන සංඛාරයේද එයා නොයලී සිටින්නේ. එහෙනම් අපිට සබ්බේ සංඛාරා අනිච්චා කියලා කිව්වා කියලා අපිට සිද්ධ වෙනවා එහෙනම් මල ගෙදර කතා කරන අනිත්‍ය ගැන කතා කරන්නේ. සංඛාරා අනිච්චා කියලා ගහලා තියෙන ඒ අනිත්‍ය ගැන කෙනෙක් ඉපදුණු මිනිස්සයා මරලා කියන තැන මේ අනිත්‍යයි කිව්වේ කියන්නේ. ඒක නිසා එතනින් එහාට කියපු සංඛාර ධර්මයන් අනිත්‍යයි කියලා කියපු තැන මහත්ය එතෙන්ට වැඩිය බොහොම ගැඹුරට කියපු කාරණාවක් අතනින් ඇති කරගත්ත සාමාන්‍ය නාම රූප පරිච්ඡේදයේ තුල ඇති කරගත් සීමාවටත් එහාට කියපු ඔබට කියපු සංඛාරය ගැන අහන එකකුයි මේ මෙතන මේ සිද්ධිය තුල අපිට කතා කරන්නේ සබ්බ සංඛාරේසු අනිච්ච සංඥා කියලා. මොකද සියලු සංඛාරයන්ගේ නොයලීමක් පිළිකුල් සාගත බවක් එයාට ඇති වෙන්නේ පෙළෙන්නේ ලැජ්ජාවක් ඇති වෙන්නේ එයාට මේකට කැමැති නොවන අර්ථයකින් කියලා ගත්තොත් ඒක හරියන්නේ නැහැ. මොකද එයාට කැමැති නොවන අර්ථයකින් පිළිකුල් වශයෙන් දකින්න නම් සංඛාරය කියන්නේ රූපයක් නෙවෙයි පිළිකුල් වශයෙන් දකින්න. එතකොට එයාට සංඛාරයේ පිළිකුල උපදව ගන්න නම් සංඛාරේ කලකිරෙන්න නම් එයාට දකින්න වෙනවා සංඛාරේ ආදීනවය. එතකොට සංඛාරේ ආදීනවේ විදිහට එයාට පේන්න වෙනවා නාම රූප දෙකම එකතු කරගෙන අනිත්‍ය වූ රූපයේ ඇති තැනක Taman තුල හදාගත්ත නිත්‍යයි සුඛයි ආත්මයි කියන මේ සංඛාරය නිසායි Tamanට දුකාවේ කියන මේ සංඛාරයෙන් හදාගත්ත ලෝකයට දකින්න. එතකොට එයාට පංච උපාදානස්කන්ධය කියන තැන කතා කරපු ඒ අනිත්‍යතාව සාක්ෂාත් කරගත්ත කෙනාට තමයි සංඛාරය අනිත්‍ය සාක්ෂාත් කරගන්න වෙලා තියෙන්නේ. විසක මෙතන අනිච්ච කියන එකේ කොයි තැනකවත් නැච්ච කියන තැනින් කතා කරන්න පුළුවන් කමක් නැත්තේ නැහැ. දැන් නකාරයට මම ඔක දැන් මහත්ය අහපු නිසා මේ කාරණාවෙදි කියන්නම්. නකාරයට අනු ආදේශ කරන්න පුළුවන්කම තියෙන්නේ අන්න ආදේශ වෙන්නේ සමාසවලදී නකාරාන්ත පූර්ව අවේ නකාරාන්ත පූර්ව කම්මදාරයේ සමාසයේ තමයි ඔක නපුබ්බෝ කියන එක
පූර්ව පදයකට අන් ආදේශ වෙනවා අන් කියන පදේ ආදේශ වෙනවා. එතකොට ඒකේ හැම වෙලාවකදීම ස්වරයකින් පරව හිටියොත් ඒ විදිහට පවතිනවා නැත්නම් අන් ආදේශ වෙනවා කියලා ඔය සමාසෙදී සමාස පදයක් විදිහට බෙදන්නේ. නමුත් මහත්ය අනිච්ච කියන පදේ සමාස පදයක් කියලා විග්‍රහ කරන්නේ නැහැ. අනිච්ච කියන පදේ සමාස පදයක් විදිහට පෙන්නන්න පුළුවන් කමකුත් නැහැ. ඔය බෙදන සමාස පදය මේ කතා කරන තැන් දෙකේම තියෙන අනිච්චයි කියන පදය. එතකොට මොකද ඒක ව්‍යාකරණය සහ නිරුක්තිය තුළ කවදාවත් දෙන්නේ නැහැ. ඔය කතා කරන අනිච්ච තැන ඒක සමාස තුළ සහ ව්‍යාකරණ පදයේ තුළ ඔය කියන අනිත්‍ය කියන විපාකය පුරය දෙන්නේ නැහැ. එතකොට ඔක මහත්යට බලා ගන්න අවශ්‍ය නම් සමාස ව්‍යාකරණ පොතක් අරගෙන සමාසය ගැන විස්තර කරන තැනකදී නපූර්ව පද මේ කම්මදාරයේ සමාසය අරගෙන බලන්න. එතකොට මේ සමාසය තුළදී ඔක විග්‍රහ කරනවා මේ නකාරයේ කොහොමද අන්නාදේශ වෙන්නේ සහ අන්නාදේශම වෙන්නේ මොන වචන වලටද ආදේශ කරන්න පුළුවන් මොන වචන වලටද අන්නාදේශ කරන්න පුළුවන් කියලා. එතකොට මේ ටික බැලුවට පස්සේ මෙතනට ඔය අර්ථයේ කොච්චර දුරට යොදන්න පුළුවන්ද කියන එක මාත්‍යයටම තීරණය කරන්න පුළුවන් මේ ව්‍යාකරණයේ පැත්තෙන්. ඒක ව්‍යාකරණයේ පැත්තෙන් තියෙන අර්ථය මේක ධර්මයේ පැත්තෙන් තියෙන අර්ථයේ ධර්මාර්ථයේ වටිනාම තැන. සබ්බ සංකාරේසු අනිච්ච සංඥා කියලා සියලුම සංකාරය අනිත්‍ය ගැන කතා කරනකොට සියලුම සංකාරයන්ගේ නොයලීම ගැන කියන්න පුළුවන් කමක් නැත්තේ නැහැ. සංකාරය කියන්නේ මොකක්ද කියලා ප්‍රකට කරගත්තේ නැති කෙනාට ඒක නිසා එයාට ඉස්සෙල්ලාම සිද්ධ වෙනවා සංකාරයයි කියන තැන ප්‍රකට කරගන්න කැමැති වෙන්න හෝ අකමැති වෙන්න ඒක පිළිකුල් වශයෙන් දකින්න හෝ නොදකින්න එයාට සිද්ධ වෙනවා මොකක්ද සබ්බ සංකාරය කියන්නේ මොකක්ද සියලු සංකාරය කියන්නේ කියන එක දැනගන්න. එතකොට මේ සියලු සංකාරය කියන තැනදී එයාට සිද්ධ වෙනවා මේ සංඛාරස්කන්ධය ගැන අපි යම්තා ප්‍රමාණයකින් එදා කතා කරා නම් සංඛාරස්කන්ධයේ මෙන්න මේ ලක්ෂණය ටිකක් උයි තියෙන්නේ කියලා අන්න ඒ හැම සංඛාරයෙම එයාට කතා කරන්න වෙනවා. කෙටි පරියායකින් සංඛාරය ගැන කතා කරනවා නම් අපිට සංඛාර අபிසංකර සංඛාර පයුගාමි සංඛාර කියන ඔය හැම සංඛාරයක් පිළිබඳවම අපිට දැනුමක් ඇති කරගන්න වෙනවා. එතකොට මේ දැනුම ඇති කරගත්ත කෙනාට මිසක ඒ කියන්නේ ඒ සංඛාරය ගැන දන්න කෙනාට මිසක සංඛාරය ගැන කලකිරිලා මිදෙන්නේ. එයාට කවදාවත් මේ ටික නැතුව මිදීමක් ඇති වෙන්නේ නැහැ. ඒක නිසා එයාට නොඇලීම වශයෙන් මෙතන අර්ථය යෙදෙන්නේ නැහැ. අපිට නොඇලීම කියන අර්ථය යොදලා ගන්න හදන විශේෂ අර්ථය මොකක්ද කියන එකයි මට තියෙන ප්‍රශ්නේ. ඒ කියන්නේ සියලුම සංඛාරයේ නොඇලීම කියන එක කියන පදේ දැම්මයි කියලා මෙතෙන්ට හරි ඒක නොඇලීම කියන වචනෙන්ම ගනිත්වා. නමුත් මේ නොඇලීම කියන වචනය යොදලා මෙතන මතු කරන්න හදන විශේෂ අර්ථය මොකක්ද? අපිට ප්‍රායෝගිකව කෙනෙකුට ප්‍රතිපදාව පනවන්න පුළුවන් කමක් තියෙන්න ඕනේ සබ්බ සංකාරයේසු අනිච්ච සංඥාව වඩනකොට කොහොමද මේ සියලු සංකාරයන්ගේ අනිත්‍යමම පෙන්වන්නේ කියලා ප්‍රායෝගිකව අපිට පෙන්වන්න පුළුවන්කම තියෙන්න ඕනේ. එතකොට ඒක පෙන්වන්න හදනකොට අප්‍රකට වූ සංකාරයක් ගැන සංකාරයේ පිළිකුල් කරන්න සංකාරේ නොඇලී ඉන්න මේකට කැමති වෙන්න එපා කියන තැන සංකාරය ගැන කතා කරන්නේ කොහොමද සංකාරය ගැන අවබෝධ කරගන්න මනසින්. එතකොට සංකාරය ගැන අවබෝධ කරගන්න වෙන්නේ විපාකයේ සහ නව කර්ම මට්ටම කියන දෙක දෙකට බෙදාගත්ත කෙනාට නෙමෙයි සංකාරය කියන තැන හදාගත්ත මේ ලෝකේ ප්‍රකට වෙන්නේ. ඒක නෙමෙයිද රෝස්සග්ග පරිණාම වූ සංඥාව වෙන්නේ. ඊවලට නැඹුරු සංඥාව වෙන්නේ. මොකද මේ දස සංඥාවන්ම අපි කතා කරගෙන ආවේ රෝස්සග්ග පරිණාම කොට. බුදුරජාණන් වහන්සේ අපිට දේශනා කළේ නිවනට නැඹුරු වූවක් කොට. එතකොට කැමැති නොවන අර්ථය කියලා අරගෙන ඒ අර්ථය තුල මේකට පනවන්න හදන, පෙන්වන්න හදන නිවනට හේතු වුණ විශේෂ අර්ථය මොකක්ද කියන එකයි මට තියෙන ගැටලුව. එතකොට මේක තුල අපිට කැමැති නොවන අර්ථයකින් සංකාර වූ තවත් ඇතියමක් හදලා දීලා නම් මේ ඇති බවට ගෙනල්ලා දුන්න තවත් සංකාරය කියලා දෙයක් අපිට නොයැලෙන්නේ කියලා ගෙනල්ලා දීලා නම් එහෙනම් බය වෙන්න දෙයක් නැහැ. ඒ සංකාර කියන නිමිත්ත තියෙනකමත් අපි තමයි. ඒක නිසා අපිට හැම වෙලාවකදීම සබ්බ සංකාරයේසු අනිච්ච සංඥා කියලා කියනකොට සියලුම සංකාරයන්ගේ අනිත්‍ය සංඥාව අනිත්‍ය ප්‍රකට වෙනකොට තමයි එයාට
පිළිකුල ඇති වෙන්නේ නොඇලීම හටගන්නේ ඒ තුල ලැජ්ජා සහගත වෙන්නේ සංඛාරයේ අනිත්‍ය ප්‍රකට කරගන්නකොට මේ සංඛාරයේ නිත්‍ය කර ගැනීම තුලයි කලකිරෙන්නේ. සංඛාරයෙන් නිත්‍ය කරගත්ත එක තුලයි එයාට පිළිකුල් කරන්නේ. එතකොට සියලු සංඛාරේ නිත්‍ය කරලා හදාගත්ත මානසික පසුබිම ගැන එයා කලකිරෙන්නේ. ඒ කලකිරුණොත් තමයි මේ නිත්‍ය කරගත්ත පසුබිමෙන් එයා මිදෙන්න උත්සාහවත් වෙන්නේ. එහෙම නැතුව ඒකට කැමති නොවි හිටියයි කියලා ඒකට කැමති නොවුනා වූ කැමති වුණා කියලා ඇති වෙනස මොකක්ද? සංඛාරයකට මේ ලෝකෙ කිසිම කෙනෙක් සංඛාරයකට ආස කරලා සංඛාරයකට තණ්හා කරලා නැහැ. රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ ටිකට තණ්හා කරලා තියෙනවා මිසක. ඒක නිසා තණ්හා කරන්න හම්බෙන්නේ රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ කියන ටිකක් නම් අපිට පිරිසිඳ දකින්නද වෙන්නේ රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ කියන ටිකයි. ඒක නිසා අපිට අද මෙතනදී හැම වෙලාවකදීම බෙදා ගන්න ධර්මයක අර්ථය ගන්නකොට මේක චතුරාර්ය සත්‍යයට ගලපලා මේ කතා කරන කාරණාව මොකටද දාන්නේ කියන එක. මම ඔහිදී ඔහෙට ඇවිල්ලා දේශනා කරපු හැම දේශනාවකදීම වගේ මම පුළුවන් තරමක් ගලපලා පෙන්නුවා මේ හැම දේශනාවක්ම චතුරාර්ය සත්‍යයට. මේ චතුරාර්ය සත්‍යයට ගලපලා පෙන්නකොට අපි නිගමනට ගන්න මේ කාරණාව තුළ මේ කාරණාව අපිට ගලපලා බලන්න පුළුවන් වෙන ඕනේ චතුරාර්ය සත්‍යය. සබ්බ සංකාරේසු අනිත්‍ය සංඥා කියලා කතා කරනකොට සියලු සංකාරයන්ගේ අනිත්‍ය සංඥාව කතා කරනකොට දුක්ඛ සත්‍ය කියන එකයි සමුදය සත්‍ය කියන එකයි අපිට නිත්‍ය සංඥාව තුළ ලැබෙන්න ඕනේ. කියන මානසික පසුබිම තුළ. ඊට පස්සේ අපිට සබ්බ සංකාරේසු අනිත්‍ය සංඥා කියන එක තුළ සම්පූර්ණම මාර්ග සත්‍ය හම්බෙලා තියෙන්න ඕනේ. මාර්ග සත්‍ය හම්බෙනකොට මාර්ග සත්‍යයේ ලක්ෂණය තමයි මාර්ගයට අනුසුම ඵලය හම්බෙන බව. ඒ කියන්නේ මාර්ගයේ අනුසුම ඵලය ගෙනල්ලා දෙන බව. එතකොට මාර්ගයේ ලක්ෂණය තමයි මාර්ගයේ පූර්ව ධර්මතාවයේ නෙමෙයි මාර්ගය කියලා කියන්නේ මාර්ගය. එතකොට මාර්ගයේ පූර්ව වූ ධර්මතාවයේ තමයි මම අනිත්‍ය ගැන කතා කරනකොට මතක් කළා සංකත ධර්මතාවයන්ගේ අනිත්‍යයක් තියෙනවා. සංකත ධර්මතාවයන්ගේ නැති වෙන බවක් තියෙනවා. සංකත ධර්මතාවයන්ගේ නැති වෙන බව හැම වෙලාවකදීම ලෝකෙ තුල ඇති දෙයක නැති බව අද අපිට හම් වෙනවා. මිනිස්සු ඉපදුණු මිනිස්සයා මැරෙනවා, ලෙඩ වෙනවා. මේ අනිත්‍ය බව. මේකත් අනිත්‍ය තමයි. හැබැයි මේක මාර්ගයට කලින් තියෙන එක නිසා මාර්ගය නෙවෙයි. ඊට පස්සේ මාර්ගයේ අනිත්‍ය ප්‍රකට කරගන්න කෙනාට පංච උපාදානස්කන්ධය උදේවැය බලන තැනම අනිත්‍ය ප්‍රකට වෙලා තියෙන්න ඕනේ. එතකොට කතමාචානන්ද සබ්බ සංකාරේසු අනිත්‍ය සංඥා කියනකොට එයාට අනිත්‍ය සංඥාව ප්‍රකට වෙලා තියෙන්නේ මාර්ග සත්‍ය තුළ, නිත්‍ය සංඥාව තුළ එයාට හදාගත්ත ලෝකයේ තුළ ඇති කරගන්න දුකට ඒ වගේම සංකාරස්කන්ධය කියන එක එයාට දුකට මේ ඒ නිත්‍ය සංඥාව තුළ එයා ඇලෙන එක සත්‍ය සත්‍යයට අනිත්‍ය සංඥාව කියන එක වඩන එක තුළ මාර්ග සත්‍යයට එයාට හසු වෙලා තියෙන්න ඕනේ. එතකොට ඒක වැඩි වීම තුළ නිරෝධ සත්‍ය ආත්‍යාහාරයෙන් දකිතුයි මේ තුළ සාක්ෂාත්කරණය නිරෝධයයි කියන එක. ඊට පස්සේ සංඥාව කියන එක මෙතනදී දැන් ප්‍රකට වෙන්න ඕනේ මාර්ග සත්‍ය ලක්ෂණය හැටියට. මාර්ග සත්‍ය ලක්ෂණය හැටියට අනිත්‍ය සංඥාව ප්‍රකට වෙනකොට ඇති දෙයක කැමති නොවන අර්ථයක් නොවිය යුතුයි. අපිට ඇති බවට හම්බෙන්නේ නැති ඇති දෙයක් ඇති බව නූපදින තැනක් විය යුතුයි. ඇති බව නූපදින තැනක්. ඒක විශේෂ තැනක්. ඇති බව නූපදින තැනක්. ඇති දෙයක නොඇලී ඉන්න එකයි ඇති බව නූපදින එකයි කාරණා දෙකක්. ඇති දෙයක නොඇලී ඉන්න එක පනවන්න බුදුරජාණන් වහන්සේ නමක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ වගේම තමයි ඇති බව නූපදවා ඉන්න එක පනවන්න බෑ මේ ලෝකේ බුදුරජාණන් වහන්සේගේ පරිබාහිරව කෙනෙක්. මෙතනද තියෙන්නේ ඇති බව නූපදවන බව. සියලුම සංඛාර ධර්මයන්ගේ අනිත්‍ය සාක්ෂාත් කරන කෙනාට ලෝකේ ඇති බවට දෙයක් හම්බෙන්නේ නැහැ. ඇලෙන්නත් කලම ඇති බවට හම්බෙන්නේ නැහැ. ඇලෙන්න ඕන නොඇලීමක්ම බලන්න. එතකොට එයාට ඇති බවට දෙයක් හම්බෙන්නේ නැති වෙන්න අනිත්‍ය සංඥාව තුල හම්බෙනකොට එයා කලකිරෙනවා. මොකේද කලකිරෙන්නේ? ඇති බවට හම්බුන මානසික මට්ටම තුල එයා ලැජ්ජ වෙනවා. ඇත්තටම මම මේ වගේ රෝගී හිටියා නේද කියලා එයාට ඒ ධර්මතාවය ගැන ලැජ්ජ ඇති වෙනවා. ඒ ධර්මතාවය ගැන කලකිරීම ඇති වෙනවා මිසක අපි කලකිරීම අනුව වාසය කරනව නෙමෙයි. එතකොට මේ අනිත්‍ය සංඥාව කියන එක අපිට ජීවිතේට වඩන්න තියෙන්නේ අන්න ඔය අර්ථයෙන් කියන එක. ඉතින් ඕක අනිච්චයි කියන තැනිනුයි කතා කරන්නේ කියන එක
කියනවා නම් තව තවත් වඩා විමසත්වා. නමුත් ඕක තමයි යෙදෙන අර්ථය. මොකද බුද්ධ ත්‍රිපිටකය තුල යෙදෙන එක ගොඩක් චත්ත සංගායනාව යෙදෙන ගොඩක් අර්ථවලට වැඩිය සහේතුක සහ සාධාරණ බවක් තියෙනවා. චත්ත සංගායනාව කලේ මෑතකාලීනමයි. ඒක පරිගණක ద్వාරයට අරගෙන එනකොට ඒකේ අනුපාත දැන් අපිට ගොඩක් අසු වෙනවා අපි පරිශීලනය කරනකොට. ඒක තැන. එතකොට මේ චත්ත සංගායනාව තුල එන වචන තුල. එතකොට මේ වැරදුණු තැනක අර්ථයක් අරගන්න ගියොත් අපිට සමහර විට මුළු ධර්ම මාර්ගයම වර්ධින්න පුළුවන්කමක් තියෙනවා. ඒක නිසා අපි කටයුතු කරන්නේ මූලිකම දේ තමයි අවුරුදු 50ක 60ක අපේ ජීවිතෙත් එක්ක. අවුරුදු 50ක 60ක අපේ ජීවිතයත් එක්ක කටයුතු කරනකොට අපි බුදුරජාණන් වහන්සේගේ අකාලික ධර්මයත් එක්ක කතා කරනකොට අපි බොහෝම ප්‍රවේශම් වී යුතුයි නිර්වාණගාමිනී ප්‍රතිපදාව ගැන වචනයක් කතා කරනකොට. ඒක නිසා ඒක අපි අනිවාර්යයෙන්ම ඒක නිවන දක්වා මාර්ගයේ පෙන්වන්න පුළුවන් මට්ටමක් ඇති කරගෙන. නිවන දක්වා අපිට ඒ ගැන පැහැදිලි කරන්න පුළුවන් දැනුමක් ඇති කරගෙන. ඕනේ අපි මේ දේ කතා කරනවා. එහෙම නැතුව අපි කතා කරන්නේ ගියොත් නිවන දක්වා අපිට බෑනම් ඒකේ ප්‍රතිපදාව අරගෙන පෙන්වන්න. ඒක ඒතරම් සහගත දෙයක් වෙන්නේ නැහැ. ඒක ධර්මයට කරන අභ්‍යක්ඛ්‍යායනයක් කියලා කියන්නේ. අපි ධර්මයට කරන වරදක් ඒක. ඒක නිසා ඒක බරපතල ගණයේ අකුසලයක් අපිට රැස් වෙනවා. අපි දැනගෙන කරත් ඒක නොදැන කරත්. ඒක නිසා අද වර්තමානයේ තුල බොහෝදිනේ වරදවා ගන්න දෙයක්. කල්යනා මිත්‍රයෙක් මේ ටික මතක් කරන්නේ. හැමෝගෙම ජීවිතවලට බොහොම වටිනා දෙයක් නිසා. මොකද ධර්මයකට අර්ථ විවරණයක් සපයන්න ගියාට පස්සේ ඒ අර්ථ විවරණය බුදු අපේ පෞද්ගලික අර්ථකථනයක් වෙලා නැහැ. අපිට ත්‍රිපිටකයේ තුල සාධක සහිතව සාක්ෂි සහිතව අපිට ගෙනල්ලා පෙන්වන්න පුළුවන් අර්ථකථනයක් වෙන්නේ අර්ථකථනය. එතකොට ඒක ත්‍රිපිටකයේ තුල වගේම ධර්මයේ තුල බුදුරජාණන් පරිනිර්වාණ මංචකයේදී අපිට වෙනම දේශනා කරන්නේ මේ චතුරාර්ය සත්‍යයට ගලපලා ධර්ම විනයට ගලපලා බලන්න මොකක්ද ධර්ම විනය, රාග විනය, සුසු විනය, මෝහ විනය මොන ධර්මයන්ටද ගලපා බැලී යුත්තේ චතුරාර්ය සත්‍ය පටිච්චසමුප්පාදයේ මේ ධර්මයන්ට ගලපලා බලන්න කියලා අපිට දේශනා කළේ මේ ධර්ම විනය පැවැත්ම සඳහා. ඉතින් අපිට බෑනම් අපි කතා කරන දේ චතුරාර්ය සත්‍යයට ගලපන්න. අපිට බෑනම් අපි කතා කරන දේ පටිච්චසමුප්පාදයට ගලපන්න. එහෙනම් අපි ප්‍රවේශම් විය යුතුයි අපි කතා කරන තැන. පදයක නිරුක්තියක් බෙදන්න යනවා නම් අපි ව්‍යාකරණයක් දන්නේ නැතුව යෝ නිරුක්තින්න ඥානාති පිටකත්වයන් පදේ විකංකීය වනේ අන්ද ගජෝ විරික්ෂ. යම් කිසි කෙනෙක් පදයක නිරුක්තිය දන්නේ නැතුව මුළු ත්‍රිපිටකයම කටපාඩම් කරගෙන හිටියා. එයා පදයක් ගානේ සංකා කරනවා වනේ අන්ද ගජෝ විය මහා ශක්ති සම්පන්න දෙකම අන්ද. ඒ මේ අත හැප්පෙනවා. අන්න ඒ වගේ වෙනවා. ඒක නිසා නිරුක්තියක් අපි දැනගත යුතුයි. ඔය කාරණාව ගැන ඒ ප්‍රශ්නේ යොමු කරපු මහත්මයා හිතලා තියෙන එක ගැන මම ප්‍රශංසා කරනවා. ඒ කියන්නේ එතුමා ඒ සම්බන්ධව ආදානම්ග්‍රාහී නොවි කරුණු හොයපු එකට ඩික්ෂනරි බලලා චත්ත සංගායනාව පාලි විතරයි කියන්නේ. උඩ චත්ත සංගායනාව පරිශීලනය කරලා ඒ සම්බන්ධව කරුණු හොයපු එක බොහොම වැදගත් පාඩි ටික හරි ඒ විදිහට බලා ගන්න බලන එක. ඒ වගේම ඒක බලන එක වගේම ධර්මයේ පැත්තෙන් අපිට අර්ථකථනය සපයනකොට එන්න ඕනේ ලොකු විවරණයක් තියෙනවා. උපකාරයක් විදිහට මතක් කරන්න ප්‍රේතක උපදේශය සහ නෙතිකකරණයේ පොත් දෙක ටිකක් පරිශීලනය කරන්න. කොහොමද මේ ධර්මතාවයන් චතුරාර්ය සත්‍යයට ගලපන්නේ කියන එක එතනදී පංචනය හා ඒ සෝල්ව සහාරා පංචනය කියන එක තුළ පෙන්නනවා කොහොමද ගාථාවක් ගත්තා චතුරාර්ය සත්‍යයට ගලපන්නේ කියන එක. එතකොට මෙන්න මේ ටික තුළ උස්මාගේ දෙයක් ගැන විමසීම වටිනවා. ඒ විමසීම තව ටිකක් සාර්ථකව ඍජුව කරගන්න පුළුවන්කම තියෙනවා. අන්න අර ප්‍රේතක උපදේශය සහ නෙත්‍යිකකරණයේ පොත් ටික
ටිකේ තියෙන න්‍යාය ටික සහ හාර ටික ඇතුළත් කරගත්තා නම් ඒක නිසා කෙනෙක් මොනවා හරි දෙයක් කියනකොට ඒක ආදානග්‍රාහීව ගන්නේ නැතුව හොඳට විමසලා බලන්න. මේ දේ අරගෙන මම කියන්නේ නැහැ මේකද අරගෙන ආමුදුනේ කිව්වයි කියලා ඒකාන්ත වශයෙන් මේක මෙහෙම පිළිගන්න කියලා. මේක හිතන්න, මේක හොයන්න, මේක බලන්න ත්‍රිපිටකයෙන් මේක අටුවාව හොයලා අටුවාවෙත් බලන්න. ඊට පස්සේ තව ත්‍රිපිටක තියෙනවා නම් පරිවර්තනවල ඒවලත් බලන්න. මේක මොකක්ද එදිලා තියෙන්නේ කියලා. ඊට පස්සේ මේක තමන්ගේ ජීවිතයේ කෙලෙස් දුරු කර ගැනීම පැත්තෙන් කොයිතරම් දුරට සාර්ථකද කියලා ඒ සාර්ථක පැත්තත් ටිකක් හොයලා බලන්න. අන්න එහෙම වෙනකොට මේ හැම පැත්තම සැසඳෙනවා නම් අපිට සාර්ථක පිළිතුරක් ගන්න පුළුවන් මේ ධර්ම කාරණාව තුළ. හොඳයි සායනක බොම් පිං මම ඒක තව හොයලා බලන්න බොම් පිං ගාමිනාස. ඒතකොට මේ මම පොඩ්ඩක් අහගෙන ඉන්නයි පොඩ්ඩක් මේ ඒක වරදවා කතාවෙන් ඉඳගෙන ඉඳලා මම ආයෙත් කියනවා මේ මෙතන අර මුලින් කිව් අනිච්ච සම්බන්ධව නෙමෙයි මම ප්‍රශ්නේ ඇහුවේ පස්සේ තියෙන අනිච්ච කියලා. පස්සේ ඒක මොකද අර මේ දවස්වල ගොඩක් ස්වාමීන් වහන්සේ කෙනෙක් අර මුලින් තියෙන අනිච්ච එකත් නොඉච්ච කියලා බෙදලා ඒ විදිහට කියන හින්දා ඒ ගැන නෙමෙයි සම්බන්ධව නෙමෙයි කියන මම මේ අනිත්‍යයට පොඩ්ඩක් දැනගන්න තියෙනවා තේරුම් ගන්න. ඔව් ඒක අර චත්ත සංගායනාවේ තියෙන එක නිසා තමයි මේ මහත්මයා ඒක ප්‍රශ්න කළේ. ඒක චත්ත සංගායනාවේ ත්‍රිපිටකයේ මේක තියෙනවා මෙන්න මේ අර්ථයේ යුතුයි කියන එකත් එක්ක. එතකොට ඒක නමුත් චත්ත සංගායනාවේ තිබුණා ධර්මාර්ථයත් එක්ක ඒක මේකට ගලපන්න පුළුවන් කමක් නැත්තේ නැහැ. ඒ වගේම සතිපට්ඨාන සූත්‍රය අරගෙන සතිපට්ඨාන සූත්‍රය අපේ විද්‍යාන් ත්‍රිපිටකයේ තියෙන සතිපට්ඨානය චත්ත සංගායනාවේ තියෙන සතිපට්ඨානය පොඩ්ඩක් අරගෙන හොඳට කියවලා බලන්නකෝ ඒකේ කොයිතරම් වෙනස්කම් දකින්න පුළුවන්ද කියලා. එතකොට මේ ඒ වගේ කාරණා තියෙනවා. මොකද අපිට පෙළට 아무තුවෙන් එකතු කරන්න පුළුවන් කාරණා තිබුණේ නැහැ. මේ අපිට ආපු පෙළට එකක් තියෙනවා අපේ මේ අද තියෙන බුද්ධ ජයන්ති ත්‍රිපිටකය සකස් කරනකොට ඔය ගුරුම චත්ත සංගායනාව ඒ වගේම මේ තව පිටිය සංස්කරණය මේ වගේ පොත් රාශියක් මේ නව සංස්කරණයට ඇතුළත් කරගෙන තමයි මේ සංස්කරණය සිද්ධ කරලා තියෙන බුද්ධ ජයන්ති සංස්කරණය. එතකොට ඒකෙදී පුස්කොළ පොත් සහ මේ ගොඩාක් දේවල් උපයෝගී කරගෙන මේ සංස්කරණය සිද්ධ කරනකොට මෙතනදී වඩාත්ම ගැළපෙන අර්ථකථනය තමයි උත්තර කියන්නේ. මම කියන්නේ පිටිකේ මේ තියෙන පරිවර්තනයේ 100% කොහොම නිවැරදි කියලා. මොකද අනුපාඩු සහිත විභක්ති දෝෂ ව්‍යාකරණ දෝෂ ආදී තියෙන තැන් අපිට මේක තුලත් හසු වෙනවා print කරනකොට වගේ ඇති වෙන printing mistake වගේ දේවල්. එතකොට ඒ වගේ දේවල් අපි කියවනකොට අපිට නොසලකා හැරිය හැකි. ඒ වගේම මේ වගේ අත්‍යවශ්‍ය තැනකදී තුනත් ඒ වගේ දේවල් ප්‍රශ්නකාරී තමයි. එතකොට ඒකෙදී අපි අර විදිහට අර්ථයට ගලපලා ඒකේ අර්ථකථනය ගත යුතුයි. ඒකෙදි කොහොමද ජීවිතයට යෙදෙන්නේ කියන කාරණාව මූලික වශයෙන් අපි අවධානය යොමු කළ යුතුයි. තේරුම් ගන්න තමයි අන්නේ අවසරයි අනිත් ප්‍රශ්න නැත්නම් තව ප්‍රශ්නයක් අහන්නම් ගලත් මාතේකට කමක් නැද්ද? ඔව් සාමාන්‍යයෙන් දැන් ඔබ වහන්සේ කිව්වේ ඉතින්ලා මේ ඇති බව නූපදවන තැනකින් ඉඳලම බලන්න කිව්වට ඇති බව උපදවන්නේ ඇති බව නූපදවන තැනකින් ඉඳලා බලන්න කිව්වේ ඒ ස්වාමීන් වහන්සේ ඇති බව නූපදවන තැනකින් ඉඳලා බලන්න පුළුවන් ස්වාමීන් වහන්සේ අඩු ගන්න සෝවාන් හරි සෝවාන් පාස් මේ ඵලයට පත් වෙච්ච කෙනෙක් හරි එතනින් උඩද නැත්නම් ස්වාමීන් වහන්සේ ඒ ඔබ වහන්සේ කිව්ව අදහස සෝවාන් නොවු ඕන කෙනෙක්ට ඒ තැනින් ඉඳලා බලන්න පුළුවන් කියන්න පුළුවන්. ඒක ප්‍රත්‍යක්ෂ කරගන්න පුළුවන් සෝවාන් ආදී මාර්ගඵලයකටපත් චිත්ත සම්පන්න පුද්ගලයාටම තමයි. නමුත් සෝවාන් වෙන්න අවශ්‍ය සෝවාන් වෙන්න ඕන කෙනෙක් කරන්නොත් පංච උපාදානස්කන්ධයේ විදේයය වැඩිපුර වගේ එයාට කරන්න තියෙන්නේ ඇති බව නූපදවන ප්‍රතිපදාව තුළ හික්මෙන එකයි. එතකොට එයාට හික්මෙන්න වෙන්නේ හැබැයි දෙවෙනි පාර. ඇති බවට හම්බ වුණාට පස්සේ ඇති බවට හම්බුණු සිද්ධියේ යථාර්ථය දැකලා ඇති බවට හම්බ වෙන්නේ නැති තැනට ඒක වඩලා ඒ වෙලාවේ ඒ තැනට ඇත්ත දැක වාසය කරන්න එයාට සිද්ධ වෙනවා. ඒ තුලයි එයාට ඇති බව නූපදින බවට අරගන්න සිද්ධ වෙන්නේ. හොඳයි ස්වාමීන් වහන්සේ මේ ඒකටම පොඩ්ඩක් සම්බන්ධද දන්නේ නැහැ. මම තව ප්‍රශ්නයක් අහන්න ස්වාමීන් වහන්සේ මේ දැන්
දැන් එළියේ අපිට දැන් දකින්න දෙයක් රූප සංඥා මේ රූපයක් මේ වර්ණ රූපයක් පමණයි ඒ වගේ ඇහෙන දෙයක් ශබ්ද රූපයක් පමණයි නේ ස්වාමීන් වහන්සේ. එතකොට කියලානේ අපි ඉස්සර වෙන්නේ. එතකොට ස්වාමීන් වහන්සේ දැන් සමහර අය ඒක විග්‍රහ කරනකොට ඒ කියන්නේ එතකොට එළියේ කිසිම දෙයක් නැති වගේ අදහසකින් විග්‍රහ කරනවා. ඒකට ස්වාමීන් වහන්සේ දැන් තථාගතයන් වහන්සේගේ ලෝකේ පහළ ධර්ම දේශනා කරන්නෙකුණත් ඒ උන්වහන්සේගේ ඒ ශබ්දයෙන් ඒ අර්ථයක් ගන්න එකක් අපි බාහිර දෙයක්කින් පටන් ගන්න ස්වාමීන් වහන්සේ. ඒක කොහොමද විග්‍රහ කරන්නද? ඒක මාත්‍ය බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා තණ්හා නිසාය තණ්හම් පහතප්පන් තණ්හාව ඇසුරු කරගෙන තණ්හාව දුරු කරගන්න ඉන්නේ කියලා. එතකොට අපිට තණ්හාව ඇසුරු කරගෙන වෙනවා තණ්හාව දුරු කරගන්න. එතකොට අපිට ඉස්සෙල්ලම විදර්ශනා කරන්න සද්ද රූපේ කියලා ගොඩාක් දැන් තියෙනකොට ඉස්සෙල්ලම අහන බල ටික විදර්ශනා කරන්න කියලා හරියන්නේ නැහැ. අපිට විදර්ශනා කරන්න ඊට වැඩි ආශ්‍රව උපදවන කෙලෙස් උපදවන දේවල් ගොඩාක් තියෙන නිසා බල විදර්ශනා කරත් කමක් නැහැ. සත්‍ය අහගෙන ඉන්නකොට ඒක තමන් තුළ දකින්න දර්ශනයනේ අපි කතා කරන්නේ ධර්මයේ තුළ. ඒ තමන් තුළේ දර්ශනය ඇති කරගන්න උත්සාහවත් වුණා නම් ඒක ප්‍රමාණවත් වෙනවා. ඊට පස්සේ අපිට මේ උපදවන දර්ශනය තමන් තුළ ඇති කරගත යුතුයි කියලා පෙන්වන දර්ශනය. එතකොට මේ සංඛාව ඇසුරු කරගෙනම තමයි අපිට සංඛාව කියන්නේ රූපේ සත්‍ය හම්බෙන හැම තැනකදීම අපිට නිකාන් හිතන්නා සත්‍ය අනුව බැස ගන්නකොට නිකාන් එක්කනේ සංඛාව තියෙන්නේ. ඒ සංඛාව ඇසුරු කරගෙන වෙනවා අපිට රූපය අත්ද කරගත්ත කෙනාට නිදෙන්න මාර්ගයේ පිටින් ඒකයි යෝනිසෝ මනසික කල්යාණ මිත්‍ර සේවනයේ සද්ධර්ම ශ්‍රවණය කියලා සෝතාපට්ටි අංගවලට පෙන්නකොට පෙන්නේ මේක ඉස්සෙල්ලා අහලා දැනගෙන ඉන්න වෙනවා. එතකොට දැනගත්ත දේ අපිට මේ විදිහට හිතන දේ මේ කාරණාව ප්‍රඥාවේ වැඩි වීම පිණිස පවතින දෙයක්. එතකොට විදර්ශනා කළ යුත්තේ ධර්මයේ නෙමෙයි සද්ද රූපේ කියන තැන. එතකොට සද්ද රූපේ තුල ධර්මයේ දකින්න එපා, ධර්මයේ තුල සද්ද දකින්න එපා. එතකොට ඒක මම හිතන්නේ නිරාකරණය වෙනවා. කොහොමත් අපිට බණ අහනකොට සහ අයි හැමතැනකදීම අපිට සිද්ධ වෙන දේ තමයි සංඛාර නිසාය සංඛම් පහතප්පන් කියන කාරණාව සංඛාව ඇසුරු කරගෙන සංඛාව දුරු කරගත යුතුයි කියන තැනදී තියෙනවා. මොනවද තමයි එතකොට අර බාහිර ඒ ආපි ශබ්දය කියන එක ඒක උදව් වුණානේ තණ්හාවෙන් මොන විදියකින් හෝ මේක මේ මෙතන ඉහාට යන්න. ඒකට සම්මතයේ බාහිරව කනහමුවට ආපු දෙයින් ඒක නිමිත්තක් වුණා නේද? ඇතුලේ මේ ඉතුරු ටික කරගන්න. ඒකට බාහිරින් අපි මේ ප්‍රොසෙස් එකට මේ කාර්ය ක්‍රියාවන් විදිහට යමක් බාහිරින් හේතුවක් වුණා නේද? ඒ බාහිර ශබ්දය කියන එක. බාහිර ශබ්දය කියන එක අනිවාර්යයෙන්ම හේතුවක් වුණා අපි තුල සංකාර නිමිත්තක් ගොඩනගා ගන්න අපි ධර්මයක් රැස් කරගත්තා වෙනවා. එතකොට රැස් කරගත්ත දේ ඕනේ ඊට පස්සේ යෝනිසෝ මනසිකාරයේ කිරීම තුළ එතනද ඇත්ත දකින්න. ඒක නිසායි පටිච්චසමුප්පාදයේ 77 ආකාරයකට පෙන්වන්න පුළුවන් තියෙන පටිච්චසමුප්පන්න වූ යම් ධර්මතාවයක් තියෙනවා මේකද පටිච්චසමුප්පන්නයි කියලා. ලෝකෝත්තර දර්ශනය කියලා යමක් තියෙනවා නම් ඒකද ස්කන්ධ ටිකකින් ප්‍රකට වෙනවා. හැබැයි ස්කන්ධ ටික නිවන නෙමෙයි. ස්කන්ධ ටික නිසා නිවන ප්‍රකට වෙනවා. නමුත් ස්කන්ධ ටික නිවන නෙමෙයි. ඒ ස්කන්ධ ටිකේ අනිත්‍ය සාක්ෂාත් කරන නිසා ඒ ස්කන්ධ ටිකට නිත්‍ය විදියට හම්බෙන්නේ නැහැ. ඒක නිසායි සම්පේ ධම්මානන්තා කියලා වෙන්නේ. එතකොට හැම වෙලාවකදීම බණ ටික අහනවා කියන තැනත් රැස් කරගෙන තියෙනවා මේ ධර්මයේ කියන තැන රැස් කරගෙන තියෙනවා. නමුත් ඒ රැස් කරගෙන තියෙන තැන හැම වෙලාවකදීම සද්ද රූපේ පිරිසිදු දකින්නවා නම් යම් තැනක ඒ ටිකත් එක්කමයි අස් වෙන්නේ ඒ ටිකත් එක්කමයි පිරිසිදු දකින්නේ. එතකොට එයාට අහන්න බණක් හම්බෙන්නේ නැති වෙයි. දැන් පින්සන්න ඉතින් Thero සර්ණයි ස්වාමීන් වහන්සේ කතා කරන්නේ. Thero සර්ණයි ස්වාමීන් වහන්සේ මට මේ පංච උපාදානස්කන්ධ සම්බන්ධව මේ කාරණාවක් දැනගන්න. මනෝපටිච්ච ධම්මේච පස්සේ මනෝ විඥාන කියන තැන ඒ මනසේ පංච උපාදානස්කන්ධේ හටගන්න තැන ස්වාමීන් වහන්සේ අපි රූප උපාදානස්කන්ධේ හැටියට අපි ඒ රූපේ කොහොමද මේ පිරිසිදු දකින්න මට්ටම ඇති වෙන්නේ ස්වාමීන් වහන්සේ? ඒක මානසික මට්ටමක්ද නැත්නම් මනෝ විඥානයේ හදාගන්න මට්ටම. එතකොට මනෝ විඥානයේ තුල හදාගන්න මට්ටමක් කියලා කියන්නේ අද විග්‍රහ කරන්න හදන මේ අර්ථකථන තුලට නම් කොච්චර සහිතවද කියන්නේ හැමම විමසන්නේ කාරණාව. උපාදානයේ ඇති වෙන්නේ කොහෙද? මොන වෙලාවකදීම
සංහාමාන දිට්ඨි වශයෙන් ඇති වෙන උපාදානය ඇති වෙන්නේ තමන්ගේ මනස තුළමයි. එතකොට මේ උපාදාන වශයෙන් හැම වෙලාවකදීම උපාදාන ස්කන්ධයක් වෙන්නේ රූපේ කියන තැන උපාදානයේ රූපේ යෙදුනොත් එහෙම අපිට කියන්න වෙනවා රූපේ කියන එක චිත්ත සංසත්ත ධර්මයක් කියලා. චිත්ත විසංසත්තයි නෙමෙයි රූපේ චිත්ත සංසත්තයි. රූපේ කොහිතේ දෙන නැත්නම් හිත රූපේ දෙනවා කියන්න වෙනවා. ඒක නිසා රූප උපාදාන ස්කන්ධයයි කියලා කතා කරනකොට හැම වෙලාවකදීම කතා කරන්න වෙන්නේ රූපේ කියන ධර්මතාවයේ ඇති තැනක රූප උපාදාන ස්කන්ධය හැම වෙලාවකදීම මනෝවිඤ්ඤාණය තුළ සකස් කරන දෙයක්. එතකොට මනස තුළමයි රූප උපාදාන ස්කන්ධය සකස් කරගන්නේ. රූපයේ ඇති බවට හදාගන්න රූපයේ ඇති බවට මෙනෙහි කරන ඒ ධර්මතාවයෙන්ම අපිට රූප උපාදාන ස්කන්ධය රැස් කරලා දීලා උපජීවිත කිව්වා. එතනින් තමයි අපිට ඒක විවරණය කරගන්න වෙන්නේ. එතකොට ස්වාමීන් වහන්සේ අනිත් ආයතන අසකන නාසය දිවක කියන ඒ ඔස්සේ ස්වාමීන් වහන්සේ අපිට මේ සංඥා මට්ටමින්මද රූප උපාදාන ස්කන්ධය අසුරු වෙන්නේ. රූප උපාදාන ස්කන්ධේ මනෝ විඥානයේ තුල හදාගන්න මට්ටමින්මයි අපිට විලාවකදී වෙන්නේ. හැම වෙලාවකදීම කියන්නේ රූපේ අසුරු වෙනවා කියන කියපුවාම මාත් රූපේ කියලා ගන්නෙම ඇස කන නාසය දිව ශරීරය කියන මේ ආයතන පහටම ඇසුරු වෙන රූපේ මේ ආයතන පහෙන් ගන්න උපසන ධර්මතාවයක්ම රූපේමයි. එතකොට රූපේ ඇති තැනක අපිට කොයි වෙලාවකවත් රූපේ ගැටෙන මොහොත ප්‍රකට නැහැ. රූපේ ගැටෙන මොහොත අපි දන්නේ නැහැ. අපි දන්නේ අපිට දැනුම තියෙන රූපේ මනසින් දැනගත්ත රූපේ මනසින් මෙනෙහි කරපු මට්ටම උපාදානස්කන්ධ මට්ටම කියලා කියන්නේ ඒකයි. එතකොට රූප උපාදානස්කන්ධ මට්ටමෙනුයි අපිට ප්‍රකට. අපිට පුද්ගලයාමයි පේන්නේ කියලා කිව්වේ මේ හිතට පේන මට්ටම හිතෙන් දැනගන්න මට්ටම පුද්ගල භාවයේ තුලම. එතකොට අපිට ඒ පුද්ගල බවම පෙනෙන එකයි උපාදානස්කන්ධය කියලා කියන්නේ. පුද්ගල බව පෙනෙන්නේ හැබැයි අනාත්ම සංඥාව දැනගෙන දැනගත්ත දේ හිතලා හිතන දේ දැනගන්න තැනදී පුද්ගල බව ඇති වෙනවා. එතකොට මේ මට්ටමිනුයි අපිට රූපස්කන්ධේ රූප උපාදානස්කන්ධේ පනවන්න සිද්ධ වෙන්නේ. රූපස්කන්ධය විස්තර කරනකොට අපිට චත්තාරෝ මහ භූතා චත්තාරෝ මහ භූතා පාදාය රූපං කියලා විස්තර කරන්නේ උපාදානස්කන්ධය කියන තැනට හැම වෙලාවෙකම චත්තාරෝ මහ භූතා චතුර්ණං මහ භූතානම් උපාදාය රූපං වන තැනක අපිට හිතේ ඇති කරගන්න අර උපාදාන වශයෙන් අල්ලගන්න ඒ රූපේ ගැන අපිට කතා කරන්නේ. එතකොට මේ උපාදාන වශයෙන් රූපය අල්ලගන්නවා කියන තැන යථාර්ථ වශයෙන් භූතේ කියන තැන තියෙන රූපස්කන්ධය භූතේ තන තියෙන රූපස්කන්ධය ඉතුරු නැතුවම නිරුද්ධයි. පැහැදිලි සානස තව මේ පොඩි කාරණාවක් දැනගන්න ඕනේ. මේ ප්‍රසාද රූප සම්බන්ධව අපි දැන් ප්‍රසාද රූප හයක් දැනගෙන තියෙනවා සානස. චක්කු ප්‍රසාදේ සානස අපේ දැක්කම අපිට දෙකක් තියෙනවා සානස. දෙකට ස්වාමීන් වහන්සේ ප්‍රසාද දෙකක් පිළිගනවා. ඒක සානස ඒ ප්‍රසාද දෙකේ සානස විඥාන එකම විඥානයේ පිහිටීම මේ ඇතිවීමක් දෙකනාක තියෙන ඒක ක්‍රියාකාරීත්වය මොනවද සානස. දැන් කන් දෙකට බැලුවොත් කන් දෙකේ ප්‍රසාද දෙකක් පිළිනවා කියලා තියෙනවා සානස. ඒක කොහොමද සානස වෙන්නේ? ඒකේ මාත්‍ය අපිට මේ එකපාර ඇති වෙනකොට හැම වෙලාවකදීම ඕකේ තියෙන වේගවත් බව නිසා අපිට ප්‍රකට වෙන්නේ නැහැ. මේ එක ප්‍රසාදයක් තමයි ඕකේදී අපිට හැම වෙලාවකදීම ප්‍රකට වෙන්නේ. ඒ කියන්නේ මේ ප්‍රසාදයේ විදීම් වශයෙන් අපිට මේ චක්කු ප්‍රසාදයේ තුල ඇති වෙන ධර්මතාවයේ ඒ චක්කු ප්‍රසාදයේ විදිනකොට අපිට එක චක්කු ප්‍රසාදයේ කියන ඒ කියන්නේ දෙකම ගත්තත් ස්පර්ශයේ කියන තැනදී මහත්ය තින්න සංගති පස්සෝ කියන තැනින් එකම කාරණාවක් උපයෝගී කරගෙන තමයි අපිට ඒක ප්‍රකට වෙන්නේ. එතකොට අපි මේ ගත්තොත් එහෙම එක හැක් වැහුවොත් අනිත් හැක් අරගෙන හිටියොත් ඒ පේන දර්ශනයයි. එතකොට එක හැක් වාගෙට පේන කෙනෙක් සහ අනිත් හැක් හොඳට පේන කෙනෙක්ගේ දර්ශනය ගත්තොත් එහෙම නැත්නම් හැම වෙලාවකදීම අපි ගත්තොත් කෙනෙකුට එක හැක් වහලා බලන්න. එතකොට එක හැක් වහනකොට එක ඇහි අපිට දකුණු අත පැත්තේ මේ ඇහි වම් අත පැත්ත කෙලවරත් ඒ වගේම වම් ඇහි දකුණු අත පැත්ත කෙලවරත් කියන මේකේ නාභිගත වෙන නාභිය නැතිනම් මේ මැද
වෙලාවකදීම අපිට එක එල්ලේ ප්‍රකට වෙන ටික. එතකොට මේ දෙකේ එතකොට අපිට ගොඩක් වෙලාවට මේ ප්‍රසාද දෙකෙන්ම චක්කු ප්‍රසාද කියන දෙකේම වේදනාව වශයෙන් ගන්න අවස්ථාවකුත් තියෙනවා. ඒ වගේම එකක් වශයෙන් ගන්න අවස්ථාවකුත් තියෙනවා. ඒක නිසා අපිට ඒකාන්ත වශයෙන් කියන්න බැහැ. මේ හැම වෙලාවකදීම දෙකයි හැම වෙලාවකදීම එකයි කියන ඒක වෙන වෙනමයි කියලා කියන්න පුළුවන් කමක් නැත්තේ. එතකොට සෝතේ කියන එකටත් ඒ විදිහටම තමයි ගන්න තියෙන්නේ සානස. සෝතේ කියන එකටත් ඒ විදිහටම තමයි. පැහැදිලි සානස තේරුම් ගන්නයි. Savanata. Oh. Makan dong, අත්‍යන්තරේ කරන හැටි ඒක ආයතනවල වැඩිදුර ඉස්ස අභ්‍යන්තරයෙන් බලන හැටි කියේ කොයි කාරණාවද? දැන් අර මහත්තයාට කලින් මහත්තුයි එතනින්ම ඒ ප්‍රශ්නේ අය දවසක ස්වාමීන් වහන්සේ වැඩිදුර විස්තර කරමුද? කරලා දෙනවා. අපි කතා කරමු ඉස්සරහට මේ කොයි කාරණාවක් කතා කරමු. ඊළඟ දවසේ අපිට තියෙන්නේ ආනාපාන සතිය කතා කරන්න කලින් අපි ওই කාරණාවක් කතා කරලා ඉමු ටිකක්. ආනාපාන සතිය එහෙමයි ඔබ වහන්සේ කවුද? ඕක එතකොට ওই කාරණාව කතා කරලා ඉවර වෙලා අපි ආනාපාන සතිය කතා කරමු. සානස පෙරවසමයි මේ කෙටි ප්‍රශ්නයක් අහන්න අවසරද සානස? ඔව් අහන්න. කෙටි මට මේකට පිළිතුරක් දෙන්න සානස. සානස දැන් අර කෝමා තත්ත්වයේ රෝගියෙකුගේ සාමනාස සාමාන්‍යයෙන් අසකන නාසය දිවකය කියන ඒ තුනම අක්‍රිය මේ පහම අක්‍රිය වෙලානේ තියෙන සානස. එතකොට සානස ඒ වගේ රෝගියෙකුගේ සාමාන්‍යයෙන් තියෙන මේ මට්ටම මොකක්ද මනෝවිඤ්ඤාණ මට්ටමක් වගේද නැත්නම් සානස භාවංග මට්ටමක් වගේද? පටිච්චසමුප්පාදයෙන් උපජිත මනෝවිඤ්ඤාණ කියන මට්ටමේ මේ මනස ධම්මායතනය කරන්නේ එයා උපුප්පද්ද වාස්තවිකම ධම්මායතනේ පරියාපන්නව එයා කටයුතු කරන්නේ. එතකොට එයාට මේ ඒ ආයතනේ මන ආයතනේ වැඩ කරනවා. ඒ වගේම කාය ප්‍රතිපදවත් මහත්ය දැන් කාය සංස්කාරයේ එයා පවත්තක් හදනවා. එතකොට කාය විඤ්ඤාතිය නැති වුණාට කාය විඤ්ඤාති රූප නැහැ. නමුත් කාය සංස්කාරය යාට පවත්තක් පුළුවන්. ඔව් පැහැදිලි සානස. ඒ කියන්නේ සානස දැන් සාමාන්‍ය කෙනෙකු තද නින්දක ඉන්න අවස්ථාවකදී අපි බොහෝ දුරට අහලා තියෙන භාංග මට්ටමක් කියලා නේ. එහෙම නැතුව සානස ඒකත් මනෝවිඤ්ඤාණ මට්ටමකින්ම තමයි දෙන්නේ සානස. නින්ද කියන එක. තද නින්ද. ඒ විදිහේ තමයි වෙන්නේ අපිට අර එක දිගටම මේ භාංග මට්ටම තුලම රැඳිලා ඉන්නවා කියන දේ වෙන්නේ නැහැ. අපිට හැම වෙලාවකදීම හිත කියන දේ මහත්ය එක තැනක තියෙන්නේ නැහැ. අරමුණු නැවත සම්මරමර උපද්දවන ගතිය නිසා. ඒක නිසා අපි නැවත හිතෙන් අරමුණක් උපද්දවන උපද්දපු අරමුණට හිතලා ඒක දැනගන්නවා. මේ විදිහට හිතෙන් මේ ක්‍රියාවලිය දිගටම කරගෙන යනවා. ඔව් පැහැදිලි සානස ඔබ වහන්සේ බොහොම පිං සානස පෙරවන් සර්ණයි. එහෙනම් කල්පනා කරගන්න හැමදෙනාම අදවසේදී සද්ධර්ම ශ්‍රවණය කරගෙන බොහොම වටිනා කුසල ධර්ම රාශිය හැමදෙනාම තම තමන්ගේ ජීවිතවලට සිද්ධ කරගන්නට යෙදුණා. මේ සිද්ධ කරගත්ත සීල කුසල ධර්මයන් අපි අනුමෝදන් කළ යුතුයිට අනුමෝදන් කරමු. පළමුවෙන් මේ සීල කුසල ධර්මයන් අපිට හැමදාම අර්ථයෙන් ධර්මයෙන් අනුශාසනා කරන අපේ ධර්මාචාර්ය අවසරයි මාංකඩවල සුදස්සන ස්වාමීන් වහන්සේට, ඒ වගේම අවසරයි මාංකඩවල නන්දරතන ස්වාමීන් වහන්සේ, අපේ රාහුල ස්වාමීන් වහන්සේට මේ ස්වාමීන් වහන්සේලා දෙනමට මේ සියලු කුසල ශක්තිය හේතු වාසනා වීමෙන් නිදුක් නිරෝගී සුවපත් භාවයේ චිර ජීවනයේ සැලසේවා. ස්වාමීන් වහන්සේලා දෙනමට උතුම් නිවනින් සැනසීම පිණිසම
මේ කුසලය හේතු පාරමිතාවක් වෙත්වා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම කල්පනා කරගන්න මේ හැම දිනාගෙම ඉෂ්ඨකාරක යම් දේවගණ සමූහයක් වින් බලාපොරොත්තු වෙනවා නම් ඒ සියලුම දෙවියන්ට මේ පින් අනුමෝදන් වෙත්වා. දෙවියන්ොත් ප්‍රාර්ථනීය බෝධියකින් උතුම් නිවනින් සැනසෙත්වා. මේ හැම දිනා නමින්ම මිය පරලෝකීය යම් ඥාතිවරයෙක් ඉන්නවා නම් ඒ සෑම සියලු ඥාති වර්ගයා මේ පින තමන් කළ පිනක් මේ සතුටින් සාධනාදීන් අනුමෝදන් වෙත්වා. ඥාතීන්ට උතුම් නිවනින් සැනසීම පිණිස මේ කුසලය හේතු පාරමිතාවක් වෙත්වා කියලා සාක්ෂියන්න. ඒ වගේම මේ පින්වත් සෑම සියලු දෙනාටම මේ යෝනිසෝ මනසිකාරයේ මේ ශාස්ත්‍රධර්ම ශ්‍රවණය ගෝර කටු භයංකර දුක්සහිත සසරින් ඈතව ලබන අමත මහා නිර්වාණ සුවය සාක්ෂාත් කර ගැනීම පිණිසම හේතු පාරමිතාවක් වෙත්වා කියලා සාක්ෂියන්න. විවාදන සීලිස නිච්ඡං වද්දා පචායිනෝ චත්තාරෝ ධම්මා වද්දන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පatti සග්ග සම්පatti නේවච අතෝ නිබ්බාන සම්පatti විනාතේ සම්පතු. සාදු සාදු සාදු. සීලවන්තං ගුණවන්තං එන මයාලද්දං පච්චසං වන්දිතුම් වරං චාරිත්‍රාං ආගතං ප්‍රතිපාටියා සද්දා සීලං දයාවතං චිත්තං නමः. සාදු සාදු සමාධි සම්පන්නයි. දෙවන්තනයි.